පරිසරය විසින්ම ප්‍රතික්ෂේප කරන චාල්ස් ඩාවින්ගේ ස්වභාවික වර්ණවාදී යථාර්ථය පසක් කරමින් කාලයත් සමග වෙනස් විය යුතු යුගය දැන් පැමිණ ඇත. සාම්ප්‍රදායික ටියුෂන් කලාව අතික්‍රමණය කොට ඔන්ලයින් ටියුෂන් කලාවේ නිම් වලලු පුළුල් කළ තැප්පු සයන්ස් YouTube චැනලය ඔබ වෙත ගෙනෙන ඔන්ලයින් විද්‍යා පන්තියේ ඔබේ අසුන අදම වෙන් කරවා ගන්න. කාලය සොමය හා ධනය ඉතිරි කොට ඔබට හුරු පුරුදු ඔබේ නිවසේ සිට ඔබට සැප පහසු ඔබේ අසුනේ සිට කසායමෙන් නීරසයයි ඔබ සිතන විද්‍යා විෂය මී පැණිමෙන් රසවත් කොට ඔබට බෙදන්නට සූදානම් කොට ඇත. බර බලය පීඩනය පමණක් නොව දුරකාල ප්‍රස්ථාර අනුසාරයෙන් ත්වරණය මන්දනය විස්තර කොට ශාක පටක සත්ව පටක හඳුනා ගන්න. පරමාණු අණු මවුල ගැන හදාරා හිරුගෙන් ලත් ශක්තිය ඔබේ දේහයේ තියකොට මොළයට සුසුම්නාවට පණිවිඩ යවන නියුරෝන ට්‍රිලියන 100ක් අරගෙන අපේ ඔන්ලයින් විද්‍යා පන්තියේ අසුන් ගන්න. දැන්ම අමතන්න 0.71 12යි 53යි 200 දුරකථන අංකයට. එහෙනම් පුතේ මොකද්ද පාඩමේ නම? ජීවීන්ගේ සන්ධාරණය හා චලනය නේ? බලමුකෝ මොනවාද මේක අපිට ඉගෙන ගන්න තියෙන්නේ කියලා. ඉස්සල්ලාම ඔයා දැනගන්න ඕන දේ තමයි මොකද්ද ජීවී චලනයක් කියන්නේ කියන එක. මොකද්ද මේ ජීවියෙක්ගේ චලනයක් කියලා කියන්නේ කියලා තමයි මේ අහන්නේ. හරි. දැන් ජීවියෙක් නම් එයා චලන දක්වනවා. ඒක ජීවීන්ට තියෙන පොදු ලක්ෂණයක් පුතේ. හරි. ජීවීන්ට තියෙන පොදු ලක්ෂණයක් තමයි මේ චලන දැක්වීම. ඒක ශාකයකට, සතෙක්ට, සුදු ජීවියෙකුට ඕන එකට පොදුයි. ඒගොල්ලන් චලන දක්වනවා. දැන් මොකද්ද චලනයක් කියලා කියන්නේ? මොකද්ද චලනයක් කියලා කියන්නේ? චලනයක් කියලා කියන්නේ මොකද්ද? මේ ජීවියෙක්ගේ දේහයේ කොටසක සිද්ධ වෙන පිහිටුමේ ඇති කර ගන්නා වෙනස. පිහිටුමේ ඇති කර ගන්නා වෙනස. right? මම ඉන්න ලියන්න එපා අහන්න ඉස්සලා. දැන් උදාහරණයක් විදිහට ඔයා හිතන්න දැන් මගේ අත මෙතන තියෙන්නේ. මේ මෙතනනේ තියෙන්නේ. right? මෙන්න මම මේ අත මෙතනට ගේනවා. මෙතනට ගේනවා. හරි? දැන් බලන්න මගේ දේහයේ කොටසක් තමයි අත කියන්නේ. මෙන්න අත ඉස්සල්ලා හිටියේ මෙතන, දැන් ඉන්නේ මෙතන. අන්න පිහිටුමේ ඇති කරගත්ත මොකද්ද? වෙනසක්. මෙන්න මේ පිහිටුමේ ඇති කරගන්නා වෙනස අපි හඳුන්වනවා පුතේ සරලව චලනයක් කියලා. චලනයක් කියලා. ඔකට තව පොඩි ටිකක් එකතු කරගන්න ඕනේ. මේ බලන්න. උත්තේජයකට දක්වන ප්‍රතිචාරයක් ලෙස ජීවීහු සම්පූර්ණ දේහයම හෝ දේහෙන් කොටසක හෝ පිහිටුව වෙනස් කර ගැනීම ජීවී චලනයක් වේ. ඒක උත්තේජයකට දක්වන ප්‍රතිචාරයක් විදිහට වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට පාරේ යනවා ඔයා. පාරේ යනකොට මොකද්ද වෙන වැඩේ? අත්පුඩි හඬක් ඇහෙනවා ඔයාට. ඔයා හැරිලා බලන්න. දැන් මෙහිදී අත්පුඩි හඬ තමයි උත්තේජය. අත්පුඩි හඬ තමයි උත්තේජය වෙන්නේ. ඔයා හැරිලා බලනවනේ අන්න චලනය. අන්න චලනය. එහෙම නැත්නම් ඒකට කියනවා ප්‍රතිචාරය කියලා. ඒක තමයි බෙල්ලෙන් මෙහෙම හැරිලා බලනවා. හැරිලා බලනවා. ඒ තමයි ප්‍රතිචාරය. හරිනේ? ඔන්න පුතේ උත්තේජයකට දක්වන ප්‍රතිචාරයක් ලෙස සම්පූර්ණ ජීවියාම හරි ජීවියාගේ කොටසක හරි පිහිටුමේ ඇති කර ගන්නව වෙනසක්. ඕකට කියනවා මොකක් කියලාද? චලනයක් කියලා. ගහකින් ගමුද උදාහරණයක්. උදාහරණයක් ගිය සතියෙන් ගමුකෝ උදාහරණයක්. ගිය සතියේ කතා කරපු එකකින් ගමුකෝ. ඔයා දැක්කා මතකයි ඔයාට ශාකයක් ආලෝකයේ දෙසට ශාකයේ අග්‍රස්තය. ශාකයේ අග්‍රස්තය අර ඔක්සින් කියන හෝමෝනේ බලපෑම නිසා අග්‍රස්තය ආලෝකයේ පැත්තට ගියා. අනාලෝකය තමයි උත්තේජය. ප්‍රතිචාරය මොකද්ද? ශාක අග්‍රස්තය ආලෝකයේ පැත්තට ගමන් කිරීම. අන්න බලන්න පිහිටුමේ වෙනසක් ඇති කරගත්තා. ඉස්සල්ලා ගහ අපි මේ ඇඟිල්ල තමයි ගහ. හරි? ගහ මෙතන තිබ්බ එක දැන් ඔන්න මෙහෙම පොඩ්ඩක් මේ පැත්තට ඇද වෙලා ආලෝකයේ පැත්තට ඇද වෙලා. හරි? අන්න පිහිටුමේ වෙනස ඇති කරගත්තා පුතේ. මේ සරලව ඔලුවට දාගන්න වෙන්නේ මේ කාරණේ. චලනයක් කියන්නේ දේහයෙන් කොටසක ඇති කරගන්නා පිහිටුමේ වෙනස. දේහයේ කොටසක ඇති කරගන්නා පිහිටුමේ වෙනස. එතකොට මේකට උත්තේජයක් බලපාන්න පුළුවන්. උත්තේජයක් බලපාන්න පුළුවන්. උත්තේජයක් බලපාන්න පුළුවන් මම අර කිව්වා වගේ. හරි? එතකොට සමහර වෙලාවට මුළු ජීවියාම චලනය වෙනවා. ජීවියාම චලනය වෙනවා. දැන් පාරේ යනකොට බල්ලෙක් එනවා වව් වව් ගගා. පිටිපස්සෙන් එනවා බල්ලෙක්. හරි? එතකොට ඉතින් ඔයා ජීවියාම චලනය වෙනවා. දුවනවනේ. දුවනවා. පිහිටුමේ ඇති කරගන්නව වෙනස. වෙනස. හරි?
දැන් තව උදාහරණයක් විදිහට ගන්නකො උදාහරණ චලනයකට මොනවාද නිදිකුඹ පත්‍රය. නිදිකුඹ ගහකට ගිහිල්ලා පොඩි තට්ටුවක් දාන්න. එතකොට ආ පත්‍ර ටික අකුල ගන්නවා. අන්න චලනයක්. පිහිටුමේ ඉස්සල්ලා මගේ ඇඟිලි කියන්නකො නිදිකුඹ කොළ ටික. ඊට තට්ටුවක් දාපු ගමන් ඕනෝම අකුල ගන්න. පිහිටුමේ ඇති කර ගන්නව වෙනස. එහෙනම් තේරුම් ගන්න පුතේ මෙන්න මේ පිහිටුමේ ඇති කර ගන්නා වෙනස තමයි චලනයක් කියලා කියන්නේ. මේ බය වෙන්න එපා. හරිද? උත්තේජයයි ප්‍රතිචාරයක් කියන වචන දෙකට බය වෙන්න එපා. උත්තේජයක් කියලා කියන්නේ පුතේ මේ බාහිර පරිසරයෙන් ඔයාගේ පංච ඉන්ද්‍රියට දැනෙන දෙයක්. ඒ කියන්නේ ඇස කන නාසය දිව සමට දැනෙන දෙයක් තමයි උත්තේජය කියලා කියන්නේ. ඒකට ප්‍රතිචාර දක්වන. ප්‍රතිචාර දක්වන. නේ දැන් සරල උත්තේජයක ප්‍රතිචාරක ඔයාලට සරලයක් කියන්නද? right. දැන් මම ඔන්න මේ චොකලට් එකක් ගන්න මෙතන කනවා. හරි? කනවා. ඔයා ආසම චොකලට් වලට. හරි? ඔයා හිතන්න ඔයා මාර මාසයි චොකලට් වලට කියලා හිතන්න. ඒතර උත්තේජය තමයි චොකලට් එකක් කනවා දකින්න එක. හරි? ප්‍රතිචාරය තමයි මොකද්ද? ඔයාට කටට කෙලවුනනවා. කටට කෙලවුනනවා. හරි? ඒක තමයි ප්‍රතිචාරය. එහෙනම් ආන්න ඒවා උත්තේජයක ප්‍රතිචාරයක් විදිහට චලනයක් දක්වන්න පුළුවන්. දැන් මම අර කිව්වේ අත්පුඩිය හඬක් ඇහුනම හැරලා බලන එක. එහෙම නැත්නම් බල්ලෙක් බුරාගෙන එනකොට දුවන එක. හරි? ඔන්න උත්තේජයක ප්‍රතිචාර දක්වන විදිය. ඒ කියන්නේ මේ චලනයක් විදිහට ප්‍රතිචාර දක්වන විදිය. හරිද? හරි. එහෙනම් දේහ චලනයක් හරි. ඒතකොට එක එක සත්තු එක එක විදිහට චලන දක්වනවා. හරි. එක එක සත්තු එක එක විදිහට චලන දක්වනවා. දැන් ඔන්න සත්තු සෙට් එකක් දීලා තියෙනවා. සත්තු සෙට් එකක් දීලා තියෙනවා. මේ වගුව සම්පූර්ණ කරන්න කියලා තියෙනවා අපිට සත්තු සෙට් එකක් දීලා තියෙනවා. හරි. දැන් උදාහරණ විදිහට දැන් අපිට දීලා තියෙන ඉස්සෙල්ලාම ඇමීබා. ඇමීබා කියන්නේ පුතේ ඔයා දැනටමත් දන්නවා සුත්‍රජීවියෙක් ඒකසෛලික සුත්‍රජීවියෙක්. ඒතර මෙයා ගාව තියෙනවා ව්‍යාජ පාද. ව්‍යාජ පාද තියෙනවා. බොරු පාද තියෙනවා. මේ තියෙන්නේ. මේ ඉන්නේ ඇමීබා. හරි. මේ ඉන්නේ ඇමීබා. මේ ඉන්නේ ඇමීබා. මෙන්න ඇමීබා මේ සම්පූර්ණ මේ තනි සෛලයේ තියෙන්නේ මේ. හරි. මේ තියෙන තනි සෛලය. ඔයා හිතන්න ඇමීබාට මෙන්න මේ පැත්තට යන්න ඕන කියලා. මූ මොකද දන්නවද කරන්නේ? මේ සෛලයේ අස්සේ තියෙන මේ ද්‍රව්‍ය මේ පැත්තට දානවා. මේ පැත්තට දාලා ඉවරලා එයා බොරු පාදයක් හදාගන්නවා. බොරු පාදයක් හදාගෙන මේ පැත්තට යනවා. මේ පැත්තට යනවා. එහෙනම් පුතේ මතක තියාගන්න ඇමීබා චලන දක්වන්නේ ව්‍යාජ පාදවලින්. නිකන් විභාගයට අමතක කරන්න එපා නිකන් පාද කියලා ලියනවා ළමයි. වැරදි. එතකොට ඒකෙන් අදහස් වෙන්නේ අපිට වගේ කකුල් තියෙනවා කියලා. ඇමීබාට නෑ. බොරු පාද. බොරු පාද. ඔකට ඉංග්‍රීසියෙන් කියනවා සියුඩෝපෝඩා කියලා. හරි. සියුඩෝපෝඩා කියන්නේ දෙමළ වචනයක් නෙමෙයි හරි. හරි. එතකොට ව්‍යාජ පාද. එහෙනම් මතක තියාගන්නකෝ යා. ව්‍යාජ පාද. ව්‍යාජ පාද තියෙනවා. කාටද? ඇමීබාට. මේ බලන්න මේ. ඕන ව්‍යාජ පාද වලින් යනවා. ඌට ඕන පැත්තට කකුල් හදා ගන්න පුළුවන්. ඒක නෙවෙයි කියන්නේ. ඕන පැත්තට කකුල් හදා ගන්න පුළුවන්. හරි. ගැටලුවක් නැහැ. ව්‍යාජ පාද වලින් තමයි නම් මෙයා යන්නේ. right. ව්‍යාජ පාද කියලා අපිට දීලා තියෙන්නේ. හොඳයි. ඊළඟ එක්කෙනා කවුද? එවුග්ලිනා. ඌත් සුත්‍රජීවියෙක්. එවුග්ලිනා මේ ඉන්නේ. මෙන්න ඉන්න එවුග්ලිනා. ඔන්න එවුග්ලිනා. හරිද? ඔයාට පේනවද මේ එවුග්ලිනා ගාව ඉස්සරහින් තියෙනවා මේ තියෙන්නේ මේ කෙස් ගස් දෙකක් වගේ ඔය ගෑන් ළමයින්ගේ තියෙන කෙස් ගස් දිග කෙස් ගස් දෙකක් වගේ දරුවෝ ඔන්න තියෙනවා එවුග්ලිනාගේ ඉස්සරහින් ඔය දෙක මෙහෙම කොණ්ඩ කරල් දෙක මෙහෙම හොල්ලනවා වගේ හොල්ලනවා තමයි මෙයා යන්නේ මේ බලන්නකෝ මේවට කියන්නේ මොනවද මේවට කියන්නේ කශිකා කියලා right ලියන්න එහෙනම් ලියන්න එවුග්ලිනා ගාව ලියන්න කශිකා එවුග්ලිනා චලන දක්වන්නේ කශිකාවලින් හරි දැන් එක එක්කෙනා චලන දක්වන ඒවා මේ කතා කරගෙන යන්නේ හරි කශිකාවලින් තමයි එවුග්ලිනා චලන දක්වන්නේ හොඳයි ඊළඟ එක්කෙනා පැරමීසියම් දැකලා තියෙනවා පැරමීසියම් මේ දෙන්න පැරමීසියම් ඕනින්න ඔයාට පේනවත් දන්නේ නැහැ පොඩ්ඩක් අධ්‍යයනය කරන්න පැරමීසියම්ගේ මේ වටේට තියෙන චූටි කෙඳි හරි මේ වටේට තියෙනවා චූටි කෙඳි තියෙනවා හරි අන්න ඒ කෙඳි වලට කියන්නේ පුතේ පක්ෂම කියලා කියන්නේ ඔන්න මේ පක්ෂම චලනය කරනවා නිකන් ඔයා හිතන්න චූටි කෙඳි ගොඩක් ඇඟේ වටේට තියෙනවා ඒව චලනය කරලා තමයි ඌ යන්නේ හරි ඒක තමයි චලන කරන්නේ යන්නේ මේ ගැඩවිලා මොකෙන්ද යන්නේ ගැඩවිලා කකුල් තියනවාද එහෙම නැත්නම් මොනවාද පියාපත් තියනවාද එහෙම නැත්නම් පාක්ෂමද මොනවාද විශේෂ අවයවයක් තියනවාද අපි දකින්නවාද ගැඩවිලෙක්ගේ එහෙම විශේෂ අවයවයක් අපි දකින්නේ නැහැ ගැඩවිලෙක්ගේ එහෙම විශේෂ අවයවයක් අපි දකින්නේ නැහනේ නේ එහෙනම් මෙයාට අපිට කියන්න තියෙන්නේ මෙච්චරයි ගැඩවිලා කියලා ලියන්න විශේෂ අවයව නොමැත කියලා හරි ලියන්න ඊළඟට බලමු අපි කූඩැල්ලක්
අපි කියන්නේ මිනින්දෝරුවා කියලා කියන්නේ. මිනින්දෝරුව කියලා සාමාන්‍යයෙන් කියන්නේ ගමේ ගොඩේ කියන මිනින්දෝරුව කියලා කෝඩැල්ලක් නේ. මනිනෝ වගේ යනවනේ. හරි. එතකොට මෙයාටත් විශේෂ අවයව මොනවා හරි තියෙනවා. විශේෂ මොනවා හරි එහෙම දෙයක් තියෙනවා නෑ. එහෙම දෙයක් නෑ. හරි. විශේෂ අවයව මොනවත් නෑ. හරි. කෝඩැල්ලටත් ගැඩවිලාට වගේමයි ලියන්න එහෙනම් විශේෂ අවයව නොමැත. ඊළඟ එක්කෙනා කවුද? Projected onto an ඩොල්ෆින්. underwater screen. ඕන ඩොල්ෆින්. Each shape symbolizes මෙයා a different type කොහොමද of චලනය fish. වෙන්නේ? For example, a square has a බැලු map depicted බැල්මට on the screen. එක්කෙන්නේ අපිට The මෙයා dolphins චලනය can choose. වෙන්නේ වරල් කියලා. වරල්. මෙයා මාළුවෙක්ද? මස්සෙක්ද? වැරදිනේ. මෙයා මස්සෙක් නෙවෙයි. මෙයා මස්සෙක් නෙවෙයි මතක තියාගන්න. හරි. මෙයා මස්සෙක් නෙවෙයි, මාළුවෙක් නෙවෙයි. හරි. මාළුවෙක් නෙවෙයි. එහෙනම් සර් වතුරේ ඉන්නේ මාළුවෙක් නෙවෙන්නේ කොහොමද කියලා ඔයා මගෙන් ප්‍රශ්න කරන්න ඉඩ තියෙනවා. පුතේ මෙයා ක්ෂීරපායි සතෙක්. ක්ෂීරපායි සතෙක්. හරි. ක්ෂීරපායි සතෙක් කිරිබී වැඩෙන සතෙක් මේ ඉන්නේ. මෙයා. හරි. ඩොල්ෆින් කියලා කියන්නේ. මෙයා ක්ෂීරපායි සතෙක්. හරි. එතකොට ක්ෂීරපායින්ට ඔයා දන්න තරමින් නම් මොනවාද නැත්තේ? මේ මොනවාද මේ වරල් තියෙන්න විදියක් නැහැ. වරල් තියෙන්න විදියක් නැහැ. එහෙනම් මොකද්ද මේ වරල් වගේම තියෙන්නේ? වරල් වගේම තියෙන ඒවට පුතේ අපි කියන්නේ අවල්පත්. හොඳට මතක තියාගන්න. ඔයා විභාගයට අන්නනවා මෙතන. හරි. මේ තියෙන්නේ වරල් නෙවෙයි. මෙයා මේ යන්නේ වරල් වලින් What නෙවෙයි. type of fish they ඕවට were. කියන්නේ අවල්පත්. මෙයාට අවල්පත් තියෙන්නේ. මතක තියාගන්න. හරි. අවල්පත් තියෙන්නේ. අවල්පත්. හරි. අවල්පත් තමයි මෙයාට තියෙන්නේ. හරි. අවල්පත් තියාගන්න. අවල්පත්. හරි. හරි. ඒතර මෙයාට මොනවද නැත්තේ? වරල් නැහැ. වරල් නැහැ. අවල්පත් තියෙන්නේ. මතක තියාගන්න. අවල්පත්. ඊළඟ සතාට යනවා. ඕන මොන බෙල්ලද? ගොළු බෙල්ල. ගොළු බෙල්ල. ගොළු බෙල්ල. දැන් නිකම් ප්‍රශ්නයක් අහන්නේ මේ. ගොළු බෙල්ලට කතා શબ્ද නිකුත් කරන්න බැරිද? පුළුවන්. ගොළු බෙල්ල શબ્ද නිකුත් කරනවා. හරි. යම් શબ્ද නිකුත් කරනවා. හරි. ඒක අපේ කනට සංවේදී නෑ. හැබැයි શબ્ද නිකුත් කරනවා. නිකන් මිනිස්සු දාලා ඉතින් නම ගොළු බෙල්ල කියලා. හරි. ඒ වුණාට සියුම් શબ્ද නිකුත් කරන්න පුළුවන් කියන එක මතක තියාගන්න. හරි. මෙයාට විශේෂ අවයවයක් තියෙනවද? අර පක්ෂම එහෙම නැත්නම් කශිකා එහෙම නැත්නම් අවල්පත් වගේ මොකක් හරි විශේෂ අවයවයක් මෙයාට තියෙනවද? නෑ. හැබැයි බලන්න මෙයාගේ ඒ වගේ ලොකු එහෙම විශේෂ අවයවයක් ලොකු එකක් නෑ. හැබැයි මේ බලන්න මෙන්න මෙයාගේ මෙන්න මේ කෑල්ල මෙන්න මේ යට තියෙනවා. මේක නිකන් සම්පටලයක් වගේනේ. යන්නේ මේ හැම කෑල්ලක් වගේනේ. පේශි කෑල්ලක් වගේනේ මේ තියෙන්නේ. ඕකෙන්නේ මූ යන්නේ. ඕකෙන් තමයි මූ යන්නේ. හරි. ඕකෙන් තමයි මෙයා ගමන් කරන්නේ. හරි. දැන් ලොකු පන්ති වලට ගියාම ඉගෙන ගන්නවා මෙයාට තියෙනවා කියලා පේශිමය පාදයක්. ඒක ඉගෙන ගන්න 10ට ගියාම ඉගෙන ගන්නවා. පේශිමය පාදයක් තියෙනවා කියලා. මේ කැලලට කියන්නේ පේශිමය පාදය කියලා. හැබැයි ඔයාගේ මට්ටමේදී 9 පන්තියේදී අපි ඉගෙන ගන්න පුතේ විශේෂ අවයව නොමැත. හරි. එහෙනම් ගොළු බෙල්ලට විශේෂ අවයව තියෙනවද? සංචරණය සඳහා එහෙම නැත්නම් චලන දැක්වීම සඳහා සංචරණය සඳහා විශේෂ අවයව නැහැ. එහෙනම් ලියන්න. විශේෂ අවයව නොමැත. right. ඊට කවුද ඉන්නේ? නයා නේද? නයා ඉන්නේ. නයා ඉන්නේ. right. හරි. එතකොට නයා සංචරණය සඳහා මොකක් හරි විශේෂ අවයවයක් යොදා ගන්නවා. විශේෂ මොකක් හරි කකුල් හරි එහෙම මොකක්වත් එහෙම යොදා ගන්න. හරි. ඒත් නයා විශේෂ අවයවයක් යොදා ගන්නෑ. හරි. උගේ කොරපොතු ආධාර කරගෙන තමයි ඌ ගමන් කරන්නේ. කොරපොතු ආධාර කරගෙන තමයි ගමන් කරන්නේ. ඒ නිසා අපි විශේෂ අවයවයක් නැහැ කියලා තමයි කියන්නේ. ලියා ගන්නකො. විශේෂ අවයව නොමැත. හොඳයි මෙන්න ඉන්නවා ගෙම්බා. ගෙම්බා. right. මොනවා තියෙන්නේ මේ ලොකුවට තියෙන්නේ? නියම පැන යන්න පුළුවන් පාද තියෙනවානේ. මේ පාද වලින් තමයි සංචාරණය කරන්නේ. හරි. right. ලියමු එනවා. පාද. ගෙම්බට ලියන්න පාද වලින් තමයි යන්නේ. පාද වලින් යන්නේ. ඉතින් කුරුල්ලන්ගේ සංචාරණ අවයවය ඉතින් ආයෙ මම අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. මොන පදද? පියාපත්. ලියන්න එනවා. එයාට තියෙනවා පියාපත්. පියාපත් වලින් තමයි යන්නේ. සංචාරණ අවයවය වෙන්නේ එහෙම නැත්නම් චලන දක්වන්නේ එකෙන් තැනකින් තැනකට යන්නේ මොකෙන්ද? එයා පාද වලින් තමයි යන්නේ. පාද වලින් යන්නේ. හරි. right. එහෙනම් ඔන්න චීටා ඕන මේ කට්ටිය ඔක්කොම එහෙමනේ නේ පාද. ඊළඟ එක්කෙනා කවුද? ඉතින් අපි. මිනිසාගේ එකක් නම් දාලත් නැද්ද ඔය? හරි. මිනිසා මොකෙන්ද යන්නේ? පාද වලින්. එහෙනම් මිනිසාට ලියන්න පාද කියලා. හරි. එහෙනම් හරියා. ඔන්න සත්තු කීප දෙනෙක් අරගෙන
ඒගොල්ලන්ගේ චලන දක්වන අවයව විශේෂයෙන් මේ සංචරණය සඳහා ඒගොල්ලන් යොදා ගන්න අවයව සෙට් එක ඔන්න අපි දැම්මා. ඔන්න අපි කතා කරා. හරි. ඔය සෙට් එකේ හිටියා නේද? ඔය සෙට් එකේ හිටියා චලනය සඳහා විශේෂ අවයව නොමැති ජීවි. يعني චලන දක්වන්න විශේෂ අවයව මොනවත් නැහැ. මෙන්න මුන් හතර දෙනා නේද? මෙන්න මම වෙන් කරලා ගත්තා. කවුද? ගැඩවිලයි, කූඩැල්ලයි, ගොළු බෙල්ලයි, නයයි. මුන් හතර දෙනාටම චලන සඳහා විශේෂයෙන් චලන කියලා කියන්නේ මේ සංචරණය සඳහා විශේෂ අවයව පවතින්නේ. විශේෂ අවයවයක්. හරි. right ලියවෙනවා. ගැඩවිලා, කූඩැල්ලා, ගොළු බෙල්ලා, නයා. දැන් මේ හතර දෙනාට විශේෂ අවයව මොනවත් නැහැ. මතක තියාගන්න. විශේෂ අවයව මොනවත් නැහැ. අපුෂ්ඨ වංශීන් දේහ චලන සඳහා යොදාගන්නේ මොනවාද කියලා අපෙන් ප්‍රශ්න කරනවා. අපුෂ්ඨ වංශීන් කියලා කියන්නේ කොඳුයට පෙලක් නැති ඒවා. කොඳුයට පෙලක් නැහැ. දැන් මේ කතා කරන මං ඔය ඉඳන් ඉන්නේ ඔයා අපුෂ්ඨ වංශියෙක් නෙවෙයි. අපි පුෂ්ඨ වංශී. අපිට හොඳ කොඳුයට පෙලක් තියෙනවා. අපිට කෂේරුවක් තියෙනවා. සරලව කිව්වොත් එමේ ඇටකටු නැති උන් තමයි අපුෂ්ඨ වංශී. ආයෙම කියන්නම්. ඇටකටු නැති උන් තමයි අපුෂ්ඨ වංශී. කියන්නේ කොඳුයට පෙලක් නැති ඒවා. කෂේරුවක් නැති ඒවා. හරි. එහෙනම් මේ අපුෂ්ඨ වංශී දැන් උදාහරණයක් විදිහට ගත්තොත් ගැඩවිලා ගන්නවා. ගැඩවිලා ගන්න අපුෂ්ඨ වංශී. ගැඩවිලා අපුෂ්ඨ වංශිකයෙක්. හරි. අපි ණය අපුෂ්ඨ වංශිකයෙක් නෙවෙයි. කූඩැල්ලා අපුෂ්ඨ වංශිකයෙක්. කූඩැල්ලා අපුෂ්ඨ වංශිකයෙක්. මේගොල්ලන් චලන දැක්වීම සඳහා දැන් ගොළු බෙල්ල හොඳ අපුෂ්ඨ වංශිකයෙක්. හරි. කොඳුයට පෙර ගොළු බෙල්ලෙක් හිතන්නකො හිතින් ඔහොම කපන්න. හරි. ඉතින් කපන්න. කැපුවට පස්සේ ඇටකටු කැපිලා නෑ. එහෙම වෙන්නේ නෑ. ඇටකටු නෑ. එහෙනම් අපුෂ්ඨ වංශීන් තමන්ගේ චලන දැක්වීම සඳහා යොදාගන්නේ පේශි. පේශි තමයි යොදාගන්නේ. පේශි. අපි කියන්නේ මසල්ස් කියලා. මසල්ස් කියන්නේ මේවා තමයි යොදාගන්නේ චලන දැක්වීම සඳහා. හරි. මේවා තමයි යොදාගන්නේ. හරි. right. එන ලියන්න. පේශි. දැන් අපෙත් තියෙනවා පේශි මේ තියෙන්නේ. ඇඟේ හැමතැනම පේශි මේ තියෙන්නේ. ඇඟේ හැමතැනම පේශි තියෙනවා. පේශි. මේ වගේ තමයි අපි චලන දක්වන්නේ අපි. හරි. එතකොට එනවා ඊළඟට යන්න. පුෂ්ඨ වංශීන්. ඒ කියන්නේ අපි පුෂ්ඨ වංශීන් දේහ චලනය සඳහා යොදාගන්නේ මොනවාද? හරි. අපිට පේශි තියෙනවා. ඒක හරි. පේශි තියෙනවා. පේශිත් එක්කම අපිට තියෙනවා මොනවාද? මේ ඇටකටු සෙට් එක. ඒ කියන්නේ අපි පුෂ්ඨ වංශීන්. අපිට කෂේරුවක් තියෙනවා. මේ මැද තියෙන කොඳුයට පෙළ. කොඳුයට පෙළට සම්බන්ධ වෙලා දේහේ හැම තැනටම තියෙනවා මොනවාද? මේ වගේ අස්ථි තියෙනවා. අස්ථි. ඔය අස්ථි වලට සෙට් වෙලා ඉන්නේ මේ පේශි. එහෙනම් අස්ථි පේශි එකතු වෙලා තමයි අපි චලන දක්වන්නේ. අස්ථි සහ පේශි යොදාගෙන තමයි අපි චලන දක්වන්නේ. තේරුම් ගන්න දරුවෝ. අස්ථි සහ පේශි යොදාගෙන අපි චලන දක්වනවා. හරි? right. ලියමු. පේශි හා අස්ථි. දැන් ඇත්තටම අපි දැන් අත ගත්තොත් එහෙම අතේ තියෙනවනේ ඇටකටු තියෙනවනේ. ඔය ඇටකටු වලට සෙට් වෙලා තියෙනව මොනවද? පේශි. ඒතර මේ ඇටකටුයි මේ පේශි දෙකම යොදාගෙන අපි මේ චලන දක්වන්නේ. ඒ කියන්නේ අස්ථි සහ පේශි. ඒ කියන්නේ අස්ථි වලට සම්බන්ධ පේශි තියෙනවා අපි. ඒ දෙකම යොදාගෙන තමයි අපි චලන දක්වන්නේ. ඒ කියන්නේ පුෂ්ඨ වංශයෙන් චලන දක්වන්නේ. හරි. ඊට තව පොඩි මාතෘකාවකට යනවා. සන්ධාරණය කියලා කියන්නේ මොකක්ද කියලා. සන්ධාරණය කියලා කියන්නේ මෙන්න මේකට. මොකටද? ජීවි දේහයට හැඩයක් සහ දෘಢතාවයක් ලබා දෙමින් දේහය ඍජුව තබා ගැනීම සන්ධාරණය නම් වේ. කියන්නේ පහන්න ඉස්සලා. ජීවි දේහයට හැඩයක්. අපිට මේ හැඩයක් ලබලා දීලා. පොඩි හයියක් ලබලා දීලා. දේහෙ කෙලින් තියාගෙන ඉන්නේ. එනේ මේ සන්ධාරණය කියන දෙයට අනුව. හරි. එහෙනම් ආයෙත් කියලා දෙනවා යාට දේහයට හැඩයක් ලබාගෙන දේහයට පොඩි දෘಢතාවයක් ලබාගෙන හයියක් ලබාගෙන දේහේ කෙලින් තියාගෙන ඉන්න එක තමයි සන්ධාරණය කියලා කියන්නේ. සන්ධාරණය කියන්නේ මේ බලන්න ලියලා තියෙන එක ජීවි දේහයට හැඩයක් සහ දෘಢතාවයක් ලබා දෙමින් දේහේ ඍජුව තබා ගැනීම. දේහේ ඍජුව තබා ගන්නවා. හැඩයක් සහ දෘಢතාවයක් ලබා දෙමින්. දෘಢතාවය කියලා කියන්නේ හයියක්. අපිට හැඩයක් දෙනවා. ඒ වගේම දේහේ කෙලින් තියාගෙන ඉන්න. මෙන්න මේ කරුණු තුනට කියනවා සන්ධාරණය. හරි ලියන්න. අපි කියවනේ අපිටත් පේශි තියෙනවා. ඒ කියන්නේ පුෂ්ඨ වංශීන්ටත් පේශි තියෙනවා. අපුෂ්ඨ වංශීන්ටත් පේශි තියෙනවා.
ගොළු බෙල්ලටත් පේශි තියෙනවා අපිටත් පේශි තියෙනවා. හැබැයි පේශියක ලක්ෂණ පොඩ්ඩක් ඔයා දැනගන්න ඕන. පේශියක ලක්ෂණ පොඩ්ඩක් ඔයා දැනගන්න ඕන. right? මේ බලන්න පේශි සෛල තන්තු ආකාරයට පිහිටා තිබේ. ඔය පේශිය දැන් මේ තියෙන පේශියක්. හරි මේ අතේ තියෙන පේශියක්. මේ ගැන තව ඩිංගකින් කතා කරනවා. මේ පේශි වල තන්තු තියෙනවා. පේශි තන්තු කියලා අපි කියනවා. ඒ කියන්නේ දැන් ඔයා හිතන්නකො මෙහෙම ඔයා හිතන්න මොකද්ද? ඔයා හිතන්න උණ බම්බු ටිකක් එක මත තියලා තියෙනවා. උණ බම්බු ටිකක්. හරි. එතකොට ඒ උණ බම්බු ගොඩකට මට කියන්න පුළුවන් මේක පේශියක් කියලා. එතකොට ඒකේ එක උණ බම්බුවකට මට කියන්න පුළුවන් පේශි තන්තුවක් කියලා. තන්තුවක් කියලා කියන්න පුළුවන්. හරි. එතකොට එහෙම නැත්නම් ඒ උණ බම්බුවකට කියන්න පුළුවන් මට පේශි සෛලයක් කියලා. පේශි සෛලයක් කියලා කියනවා. එහෙනම් තේරුම් ගන්න පේශි සෛල එකතු වෙලා තමයි පේශියක් හැදෙන්නේ. මේ පේශි සෛලයකට දානවා නම තන්තු කියලා. තන්තු කියලා නමක් දානවා. තන්තු කියලා නමක්. හරි ඊළඟ කාර්යය. පේශි තන්තු වලට සංකෝචනය වීමට නැතහොත් හැකිලීමට හැකියාව ඇත. දැන් උදාහරණයකට මගේ මේ ඇඟිලි මං මෙහෙම අකුලවලා මෙහෙම දිගහරනකොට වෙන්නේ මොකද්ද? පේශි තන්තු මේ ඇතුලේ තියෙන මගේ මේ අස්ථි වලට සම්බන්ධ වෙලා තියෙන පේශි තන්තු ඇකිලෙනවා දිගහැරෙනවා. මේ ඇකිලෙනවට අපි කියනවා සංකෝචනය වෙනවා කියලා. හරි. දිගහැරෙනවට කියනවා ඉහිල් වෙනවා කියලා. හරි. එහෙනම් මේ බලන්න සංකෝචනය වීමට නැතහොත් හැකිලීමට හැකියාව ඇත. ඔය සරලව තේරුම් ගන්න. මෙහෙම හැකිලෙන්න පුළුවන් දිගහැරෙන්න. හරි. සංකෝචනය වීමට හෝ ඉහිල් වීමට. හරි. මෙතන හැකිලීමට නෙවෙයි ඉහිල් වීමට එන්න ඕන. හරි. ඉහිල් වීමට ඇති හැකියාව කියලා එන්න ඕන. හරි. ලියන්න පහන්න ඉස්සලා. ඒ තුන්වෙනි කාරණේ. පේශි තන්තුව ඉහිල් වීමට ඇති හැකියාව නැතොත් දිගහැරීමට ඇති හැකියාව. ඒකම එකට යන්නේ. හරි. ඔයා මොනවද ලියන්න එපා මම මේක ලස්සන කියලා දෙන්න. හරි. ලියන්න දෙන්න. මේක මේ පටලවලා තියෙන්නේ. හරි. හරි. ඒ කියන්නේ ඔන්න පේශි තන්තුවකට පුළුවන් මෙහෙම ඇකිලෙන්න පුළුවන් දිගහැරෙන්න පුළුවන්. ඇකිලෙන්න පුළුවන් දිගහැරෙන්න පුළුවන්. පේශි තන්තුව. හරි. ඊළඟ එක. සංකෝචනයට හෝ ඉහිල් වීමට ලක්වීමෙන් පසු නැවත ආරම්භක අවස්ථාවට පැමිණීමට හැකියාව ඇත. ඒ කියන්නේ දැන් මෙහෙම සංකෝචනය වෙලා හැමදාම සංකෝචනය වෙලා ඉන්නේ නැහැ. ආයෙ තිබ්බ ගන්නට වෙන්න පුළුවන්. හරි. ඔයා හිතන්නකෝ මෙහෙම නියම උදාහරණයක් කරමු අපි. ඔයා හිතන්න මේ ඉලාස්ටික් පටි මිටියක්. හරි. ඉලාස්ටික් පටි මිටියක් තියෙනවා. හරි. ඔයා හිතන්නේ ඉලාස්ටික් පටි එක ළඟ ගොඩ ගහලා තියෙනවා මිටියක්. හරි. ඉලාස්ටික් පටි මිටියක් තියෙනවා. ඕකෙන් එක ඉලාස්ටික් පටියකට කියන්න පුළුවන් පේශි තන්තුවක් කියලා. පේශි තන්තුවක් කියලා කියන්නේ. හරි. ඔය ඉලාස්ටික් පටිය මෙහෙම අදිනවා. අදිනකොට අන්න අපි කියනවා ඉහිල් වුණා කියලා. ඊට පස්සේ අතහරිනවා. මම අතහරිනවා. එතකොට අපි මොකද කියන්නේ සංකෝචනය වුණා කියලා. එහෙම නැත්නම් මේ පැත්තට මේවා කරනවා. එතකොට සංකෝචනය වෙනවා. හරි. එහෙනම් මෙහෙම ඇකිලෙන්න පුළුවන් දිගහැරෙන්න පුළුවන්. දිගහැරිලා හරි ඇකිලිලා හරි හැමදාම එහෙම ඉන්නේ නැහැ. පෙර පැවති තත්ත්වයටපත් වෙන්නත් පුළුවන්. වැලිමිට සංදියේ ක්‍රියාව පැහැදිලි කරන්න. මෙන්න තියෙනවා මගේ වැලිමිට. රයිට්. මේක මේ උඩ පැල්ලා යන්න. මෙන්න මේ වැලිමිට සංදියේ ක්‍රියාව පැහැදිලි කරන්න. මේක කොහොමද වැඩ කරන්නේ කියලා. වැලිමිට සංදියේ ක්‍රියාව පැහැදිලි කරන්න ආදර්ශයක් විදිහට අපි මේක හදාගත්තා. මේ තියෙන ආදර්ශයක් විදිහට මේ හරි. මයික් එක ඔෆ් කරන්න. රයිට්. හරි. හොඳයි. මේ බලන්න මේක අපිට කාඩ්බෝඩ් හරි ලී කෑලි දෙකකින් හරි හදා ගන්න පුළුවන්. මේ විදිහට මේ කාඩ්බෝඩ් හරි ලී කෑලි දෙකකින් හරි හදා ගන්න පුළුවන්. මේ දෙක හදාගෙන මේ මෙතනට බෝල්ට් ඇණයක් දාලා ඔයාලට පුළුවන් මේ දවස්වල ගෙදර නිකන් ඉන්නේ. හරි. මේ වගේ එකක් ඔන්න හදන්න. හරි. වැලිමිට සංදිය. හරි. මේ ඝනකම කාඩ්බෝඩ් කෑලි දෙකක් ගත්තා. මෙතනට පොඩි ඇණයක් දාලා ජොයින්ට් එකක් දාගත්තා. ඊට පස්සේ මෙතනට අපි මේ විදිහට කොකු දෙකක් දෙපැත්තේ ගහලා ඉලාස්ටික් පටි දෙකක් මෙතනින් ඉලාස්ටික් පටියක් මෙතනට සෙට් කරා. මෙතනින් ඉලාස්ටික් පටියක් මෙතනට සෙට් කරා. හරි. එහෙම සෙට් කරාට පස්සේ ඉතින් ඒක අපිට කියන්න පුළුවන් මේ තියෙන්නේ ආදර්ශ වැලිමිට සංදිය. වැලිමිට සංදිය තියෙන කියලා කියනවා. මෙන්න තියෙන ඇත්තේ. මේ තමයි වැලිමිට සංදිය ඇත්තේ. හරි. මෙන්න බලන්න. මේ තියෙන ඇත්තටම අපේ තියෙන වැලිමිට සංදිය. ඔයා මේක හොඳට තේරුම් ගන්න. මේකේ තියෙන අස්ථි මොනවාද? මේකේ තියෙන පේශි මොනවාද? ඒක තමයි ඉස්සෙල්ලා තේරුම් ගන්න ඕන.
හරියට තේරුම් ගන්න. හරි. right. ඉස්සෙල්ලා බලමු අස්ති ටික. මේ බලන්න දැන් අතේ ඉස්සරහා කෑල්ලේ අස්ති දෙකක් තියෙනවා. මේ රූපේ පේන්නේ නැත්නම් ටියුට් එක බලන්න. ටියුට් එකේ තියෙනවා රූපේ ලස්සනට. හරි. ටියුට් එකටත් වැඩිය හොඳට තියෙනවා ඕනනම් අච්චුපතේ තියෙනවා. හරි. මේ බලන්න උඩින් තියෙනවා අරාස්තිය, පහලින් තියෙනවා අන්නරාස්තිය. ඔන්න දැන් අතේ ඕනනම් අල්ලලා බලන්න. ඔයාලට මේ අස්ති දෙක අල්ල ගන්න පුළුවන් වෙයි. හරි. මේ මෙහෙම අල්ලලා බලන්න මේ මෙතන මේ දෙකක් තියෙනවා. හරි. දෙකක් තියෙනවා. හරි. මේ අස් දෙක එකක් තමයි අරාස්ති. මේ උඩින් තියෙන මේ අරාස්ති. මේ යටින් තියෙන අන්නරාස්ති. අන්නරාස්ති කියලා. හරි. උඩ කෑල්ලි. ඒ කියන්නේ මගේ අතේ නම් කොහොම පේනවද? right. මේ මෙතන කෑල්ලි. මේකේ තියෙන එක right. හරි. මෙන්න මේ කෑල්ලේ තියෙනවා එක අස්තියක් ඇතුලේ තියෙනවා. මොකක්ද ඒක? ප්‍රගණ්ඩ අස්තිය. මේ තියෙන ප්‍රගණ්ඩ අස්තිය. හරි. දැන් මේ ඉදිරි කෑල්ලේ ඉදිරිපස කෑල්ලේ මේකේ තියෙනවා අස්ති දෙකක්. ඒක අරාස්තියයි අන්නරාස්තියයි. උඩ තියෙන්නේ මේ දෙකම සෙට් වෙලා තියෙන එක අස්තියකට. මේකට සෙට් වෙලා තියෙන එක අස්තියකට. ඒක තමයි ප්‍රගණ්ඩ අස්තිය. ප්‍රගණ්ඩ අස්තිය. හරිනේ? හරි. ඔන්න අස්ති තුනයි. අරාස්තියයි අන්නරාස්තියයි ප්‍රගණ්ඩ අස්තිය. හරි. දැන් මේ අපේ කාඩ්බෝඩ් කෑල්ලට ගියොත් එහෙම මේ ඉස්සරහා කාඩ්බෝඩ් කෑල්ලේ අරාස්තියයි අන්නරාස්තියයි දෙකම තියෙනවා. අපි මේ හිතුවොත් හරි. මේ උඩ කාඩ්බෝඩ් කෑල්ලේ තියෙනවා ප්‍රගණ්ඩ අස්තිය. උඩ කාඩ්බෝඩ් කෑල්ලේ තියෙනවා ප්‍රගණ්ඩ අස්තිය තියෙනවා. හරි. ඊට පස්සේ පේශි ගැන බලමු. ඔන්න අස්ති තුනයි. දැන් පේශි ගැන බලනවා. හරි. පේශි ගැන බලන්න. මේ බලන්නකො. මෙන්න මෙතන තියෙන පේශිය. මේ උඩින්ම මෙන්න මෙතන තියෙන පේශිය. හරි. ඒක විශේෂ පේශියක්. මෙන්න මෙතන තියෙන පේශිය. ඒ කියන්නේ මගේ අත ගත්තොත් එහෙම කොහොම පේන්න තරයි. මේ අත ගත්තොත් එහෙම මේ මෙහෙම ගන්න. නෑ එහෙම ගත්තොත් බෑ. right. මේ කොහොමද? මෙන්න මේක මේ උඩ තියෙන එක. හරි. මේ උඩින් තියෙන එක තමයි මොකද්ද? ද්විශීර්ෂ පේශිය. මේ මම අල්ලන්නේ ද්විශීර්ෂ පේශිය. හරි. මේ යටපැත්තේ තියෙන අස්තිය මෙන්න මේ අස්තිය මේ යටපැත්තේ තියෙන එක මේක මොකද්ද? ත්‍රිශීර්ෂ පේශිය. මෙන්න මං අල්ලනවා ත්‍රිශීර්ෂ පේශිය. මෙන්න මං උඩින් අල්ලනවා ද්විශීර්ෂ පේශිය. හරි. මේ බලන්න මේ රූපේ. මෙන්න ද්විශීර්ෂ පේශිය. මෙන්න ත්‍රිශීර්ෂ පේශිය. හරි. ඊට පස්සේ ද්විශීර්ෂ පේශිය අරාස්තියට සම්බන්ධව ඇත කියලා තියෙනවා. ඒ කියන්නේ මේ ඉස්සරහා තියෙන ද්විශීර්ෂ පේශිය මෙන්න මේ ඉදිරියෙන් තියෙන අරාස්තියට සම්බන්ධ වෙලා තියෙනවලු පුතේ. හරි. ඊළඟ බන්ධනී කියලා જાතියක් තියෙනවා. මේ නූල් වගේ જાතියක් ඇවිල්ලා ඒ වගේම තමයි මේ අස්ති එකිනෙක හා සම්බන්ධ කරන්නේ. ඒකත් නිකන් මතක තියාගන්න. හොඳයි. ඔන්න දැන් ආයෙත් මුලින් ඉඳලා කියලා දෙන්නයි සූදානම් වෙන්නේ. අස්ති තුනයි වාගේ වැලිමිට සංදියේ. ඉස්සරහින් තියෙනවා අරාස්තියයි අන්නරාස්තියයි. උඩින් තියෙනවා ප්‍රගණ්ඩ අස්තිය. පේශි දෙකයි ප්‍රධාන පේශි දෙකයි. ඉස්සරහින් තියෙනවා ද්විශීර්ෂ පේශිය, පිටිපස්සෙන් තියෙනවා ත්‍රිශීර්ෂ පේශිය. ත්‍රිශීර්ෂ පේශිය. හරි. ඉස්සරහින් ද්වි, පිටිපස්සෙන් ත්‍රි. හරි. මේ ද්විශීර්ෂ පේශිය සම්බන්ධ වෙනවා මොන අස්තියටද? අරාස්තියට. ඒ කියන්නේ මේ ඉස්සරහා තියෙන උඩින් තියෙන අස්තියට සම්බන්ධ වෙනවා. හරි. right. ඔය ටික තේරුම් ගන්න. දැන් මේ වැලිමිට සංදියේ අපි එකක් හදාගත්තා කියවනේ කාඩ්බෝඩ් කතාවට ගියොත් එහෙම ඒකේ දැන් මෙන්න අරාස්තියයි අන්නරාස්තියයි අස්ති දෙකම ඉස්සරහින් තියෙනවා. ප්‍රගණ්ඩ අස්තිය තමයි උඩ කාඩ්බෝඩ් කෑල්ල. ඒතර මේ ඉලාස්ටික් පටියක් තියෙනවා. මේ ඉලාස්ටික් ඒ කියන ඉලාස්ටික් පටිය. ඒ කියන ඉලාස්ටික් පටිය තමයි මොන පේශියද? ද්විශීර්ෂ පේශිය. ඒ සමාන කරනවා නම් එහෙමයි කරන්න වෙන්නේ. ද්විශීර්ෂ පේශිය. ඒතර මේ B කියලා තියෙන්නේ ඉලාස්ටික් පටිය. ඒ තමයි ත්‍රිශීර්ෂ පේශිය. ත්‍රිශීර්ෂ පේශිය. ඕනනම් මේ බෝල්ට් ඇනේට කියන්න පුළුවන් බන්ධනී කියලා. බෝල්ට් ඇනේට ඕන නමක් දාන්න පුළුවන් බන්ධනී කියලා. හරි. ඒතකොට දැන් සමාන කරගෙන ගියොත් එහෙම Q කියන කාඩ්බෝඩ් කෑල්ලට කියන්න පුළුවන් අන්නරාස්තියයි අරාස්තිය. හරි. එහෙම නැත්නම් හරියටම කියනවනම් ඕන කියන්න පුළුවන් මේකට අරාස්තිය කියලාත් කියන්න පුළුවන්. ඇයි අරාස්තිය කියලා කියන්න පුළුවන් වෙන්නේ? ඇයි ඒ ඉලාස්ටික් පටිය ඇවිල්ලා සෙට් වෙන්නේ Q එකටනේ. හරි. මෙතන ද්විශීර්ෂ පේශිය සෙට් වෙන්නේ අරාස්තියට. එහෙම කියන්නත් පුළුවන් ඕන. ඊට පස්සේ B කියලා B ඉලාස්ටික් පටිය මොකද්ද? ත්‍රිශීර්ෂ පේශිය. හරි. එහෙනම් ඔක තමයි පැහැදිලි කරන්න තියෙන්නේ. ඔන්න වැලිමිට සංදියේ ක්‍රියාව අපි තේරුම් ගත්තා. හොඳයි. මොනවාද ටිකක් ලියන්න තියෙනවා එහා පිටුවේ. මේ බලන්නකෝ. හරි. ඔන්න අපි කියපු කතාව බලන්න. ඒ ඉලාස්ටික් පටිය මගේ වැලිමිට සංදියේ ද්විශීර්ෂ පේශිය නිරූපණය කරයි. හරිනේ. මේකෙන් ද්විශීර්ෂ පේශිය තමයි. ද්විශීර්ෂ පේශිය සංකෝචනය වෙන විට අත නැමීමෙන් ඉහළට එසවේ. අන්න තේරුම් ගන්න. මෙන්න මේ ද්විශීර්ෂ පේශිය සංකෝචනය වෙනවා. ඒ කියන්නේ දැන් අන්න ඇකිලෙනකොට අත නවන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මෙතන හැටියට ගත්තොත් මේ බලන්න.
ඒ කියන ඉලාස්ටික් පටිය ඔයා හිතින් මෙහෙම අකුලවන්නකො සංකෝචනය කරන්නකො. එතකොට මේ අත මෙහෙම ඉහළට එසවෙනවනේ. මේ Q කියන කාඩ්බෝඩ් කැබල්ල මෙහෙම උඩට එනවනේ. එහෙම නැත්නම් මෙතන ඇත්ත කතාවේ ද්විශීර්ෂ පේශිය ඇකිලුවාම සංකෝචනය කරාම මේ අරාස්තිය උඩට එනවනේ. අරාස්තියත් එක්ක අන්වරාස්තියත් උඩට එනවනේ. ඒ කියන්නේ අත ඉස්සෙනවා. අත ඉස්සෙනවා. එහෙනම් විභාගෙට ආයා අත උස්සන්න ඕන නම් මොකද්ද සංකෝචනය කරන්න ඕන? මොන පේශියද? ද්විශීර්ෂ පේශිය. ද්විශීර්ෂ පේශිය. හරි. right. ඊළඟට යනවා. බීලාස්ටික් පටිය මගින් ත්‍රිශීර්ෂ පේශිය නියෝජනය කරයි. ඔව් බීලාස්ටික් පටිය කියන්නේ ත්‍රිශීර්ෂ පේශිය තමයි. ත්‍රිශීර්ෂ පේශිය සංකෝචනය වෙනුවට අත දිගහැරීම සිදුවේ. දැන් උදාහරණයක් මෙන්න මගේ අත. දැන් මේ තියෙන මගේ ත්‍රිශීර්ෂ පේශිය. මේක මෙහෙම අකුලනවා මෙහෙම අකුලනකොට මේ අත මොකද්ද වෙන්නේ? මේ ඉහළට ආපු එක දිගහැරෙනවා. මෙහෙම මෙතනින් ඇකිලෙනකොට මේක ඉස්සරහට එනවා. මේක කොහොම ඉස්සරහට එනවා. හරි. එහෙනම් මේකෙන් ගන්න බලන්න මේක අකුල ගන්නකොට සංකෝචනය කරනකොට මේක දිගහැරෙනවනේ. ද්විශීර්ෂ පේශිය මුල් පිහිටුමට එනවා. යාර කලින් තිබ්බ ගන්නටම එනවා. හරි. right. එහෙනම් ඕන්න දැන් මේකේ අදහස මෙච්චරයි. අත උස්සන්න ඕන නම් ද්විශීර්ෂ පේශිය සංකෝචනය කරන්න. අත දිග හරින්න ඕන නම් ත්‍රිශීර්ෂ පේශිය සංකෝචනය කරන්න. ත්‍රිශීර්ෂ පේශිය සංකෝචනය කරන්න. right. මෙන්න මේ වාක්‍ය දෙක තාම වැදගත් වාක්‍ය දෙකක් ලියා ගන්න. මේ තියෙන කූඩලු. ඔයා දන්නවා කූඩලු කියන්නේ මොනවද කියලා දන්නවා. මේ තියෙන කූඩලු ශාක නේ. කූඩලු පැල. හරි. දැන් මේ කූඩලු වලට අපි කියන්න පුළුවන් අකාෂ්ඨීය ශාක කියලා. ඇයි දන්නවද? ඒවට දැවමේ වටිනාකමක් නැහැ. මේ සරලව කිව්වොත් හයියක් නැහැ. මේ වගේ හයියක් නැති කූඩලු වගේ ශාක වලට අපි කියනවා අකාෂ්ඨීය ශාක. ඔක අපි ලස්සනට අර්ථ දක්වනවා නම් කියනවා දැවමේ වටිනාකමක් නැහැ කියලා. දැවමේ වටිනාකමක් නැහැ. හරිද? එහෙනම් මේවට කියනවා අකාෂ්ඨීය ශාක කියලා. ඒතර මේගොල්ලන් ඍජුව ඉන්නේ කොහොමද? අපි කියවනේ සන්ධාරණය කියලා කියන්නේ අර දෘಢ බවක් ලබා ගනිමින් ඍජුව ඉන්න එකට කියලා. ඒතර මේ කූඩලු වගේ ශාක කොහොමද කෙලින් හිටගෙන ඉන්නේ? ප්‍රශ්නයක් එනවා. හරි. කූඩලු වගේ ශාක කෙලින් හිටගෙන ඉන්නේ කොහොමද? එයා ඉන්නේ මෙන්න මෙහෙමයි. මෙවැනි ශාකවල ශාක සෛල ජලයෙන් පිරී පවත්වා ගැනීමෙන් සන්ධාරණ කෘත්‍යයක් ඉටු කර ගනී. ඔයා දැනගන්න මෙයා මේ කූඩලු ශාකයේ කඳේ තියෙන සෛලවල හොඳට වතුර පුරව ගන්න. හරි. එහෙම වතුර පිරවුවට පස්සේ මෙයා කෙලින් මෙහෙම හිටගෙන ඉන්නවා. හරි. ඔයා දන්නවනේ කූඩලු ශාකයේ ජලය පොඩ්ඩක් අඩු වුණ ගමන් මෙයා මෙහෙම මැලවිලා වැටෙනවානේ. ඒ වෙන්නේ ජලය ටික අයින් වෙන්න නිසා. එහෙනම් තේරුම් ගන්න පුතේ කූඩලු වගේ අකාෂ්ඨීය ශාක කෙලින් ඉන්නේ. ඒ කියන්නේ සන්ධාරණය සිද්ධ කරගන්නේ එයා සෛලවලට ජලය හොඳට පුරවගෙන. මේ ජලය හොඳට සෛලවලට පුරව ගන්නවා. අන්න සන්ධාර කෘත්‍යයක් එයා ඉෂ්ට කරගන්නවා. හරි. right. හරි. ලියමු. ඊළඟට කාෂ්ඨීය ශාක. දැන් කාෂ්ඨීය ශාකයකට උදාහරණයක් අඹ. අඹ වගේ කාෂ්ඨීය ශාක සන්ධාරණය සිද්ධ කරගන්නේ කොහොමද? කියන්නේ මේ දැවමේ වටිනාකමක් තියෙන හයියක් තියෙන අඹ වගේ ශාක සන්ධාරණය පවත්වා ගන්න මේ හයිය කෙලින් තියාගෙන කෙලින් හිටගෙන ඉන්නේ කොහොමද එයා? එයා ඒ වැඩේ කරගන්නේ මේ බලන්න ඒගොල්ලන්ට තියෙන අරටුවක්. මේ දන්නවනේ ගහකට අරටුවක් තියෙනවා කියලා. මේ කූඩලු වලට අරටුවක් නැහැනේ. මේ හැබැයි අඹ ගහට අරටුවක් තියෙනවා. ඔන්න ඔය අරටුව හැදිලා තියෙන සෛලවල අරටුව කියන දේ ඒ කියන්නේ අර ශාකයේ මැද කොටසනේ. අඹ ගහ කපලා ගත්තොත් එහෙම අඹ ගහේ අර මැද තියෙන කොටස. ඒක තමයි අරටුව. ඕකේ තියෙන සෛල හැදිලා තියෙන්නේ පුතේ සෙලියුලෝස් සහ ලිග්නින් කියන රසායනික ද්‍රව්‍ය දෙකකින්. මොනවාද ඒ රසායනික ද්‍රව්‍ය දෙක? සෙලියුලෝස් සහ ලිග්නින්. ඔන්න ඔය දෙන්න එකට එකතු වෙලා ශාක කඳට හයියක් එහෙම නැත්නම් සන්ධාරණයක් එහෙම නැත්නම් දෘಢතාවයක් ලබා දෙනවා. පැහැදිලිද? හරි. ඒතර මෙතන මේ ඇත කියන තැන මේ මෙතන කමා එකක් එන්න ඕන. හරි. ඇත ගායම නෙවෙයි ඇත ගායම නෙවෙයි මෙතන කමා එකක් එන්න ඕන. හරි. හරි ලියන්න. තේරුම් ගන්න ඕන ඔයා අකාෂ්ඨීය ශාක කොහොමද සන්ධාරණය පවත්වා ගන්න. එයාගේ සෛල වලට ජලය පුරවා ගැනීමෙන් තමයි එයා සන්ධාරණය පවත්වා ගන්න. කෙලින් හිටගෙන ඉන්නේ. කූඩලු වගේ අකාෂ්ඨීය ශාක. අඹ වගේ කාෂ්ඨීය ශාක සන්ධාරණය පවත්වා ගන්න අරටුවෙන්. ඔය අරටුව හැදිලා තියෙන්නේ සෙලියුලෝස් සහ ලිග්නින් කියන රසායනික ද්‍රව්‍ය වලින්. ලිග්නින් සහ සෙලියුලෝස් කියන රසායනික ද්‍රව්‍ය වලින් තමයි අරටුව හැදිලා තියෙන්නේ. ඒ නිසා ඒකෙන් තමයි යා මේ කෙලින් හිටගෙන ඉන්නේ.
ඒ කියන්නේ සන්ධාරණය පවත්වා ගන්න. හයිය පවත්වා ගන්න. හරි. එහෙනම් ඔන්න ශාකවල අකාෂ්ඨීය ශාක කොහොමද සන්ධාරණය සිද්ධ කරගන්නේ? කාෂ්ඨීය ශාක කොහොමද සන්ධාරණය සිද්ධ කරගන්නේ කියලා තමයි මම ওই දරුවන්ට පැහැදිලි කරේ. හරි. මම යනවා ඉදිරියට. ශාක චලනයක් කියන්නේ මොකක්ද කියලා කියනවා. ඉතින් දැන් චලනාර්ථ දැක්වීම ඉස්සලා මුලදිම කරානේ. එහිදී මොකක්ද අපි කිව්වේ? මේ පිහිටුමේ ඇති කරගන්නා වෙනස. සරලව. ශාක චලනත් එහෙමම තමයි. දැන් ගහක උදාහරණයක් විදිහට නිදිකුම්බ කොළ ටික නම් මගේ අත මේකට තට්ටුවක් දාපු ගමන් නිදිකුම්බ ටික කොළ ටික ඇකිලෙනවානේ. මෙහෙම තිබ්බ ටික මෙහෙම තිබ්බ ටික මෙහෙම ඇකිලෙනවා. එතකොට මේ පිහිටුමේ ඇති කරගන්නා වෙනස තමයි ශාක චලනයක් කියලා කියන්නේ. ඔක ලස්සනට කියන්න පුළුවන් නම් මෙහෙම. මේ බලන්න අරකම තමයි මේ උත්තේජයකට ප්‍රතිචාරයක් දැක්වීම ලෙස ශාක කොටසක සිදුවන ඔන්න අලුත් එකක් එනවා. පිහිටුමේ ඇති කරගන්නා වෙනස තමයි මේ පිහිටුමේ වෙනස් වීම කී. ඒක හරි. මේ බලන්නකෝ දැන් ශාක කියන විදිය ඒක අපි අර්ථ දක්වන විදිය ශාක කොටසක සිදුවන වර්ධනයක් හෝ සෛලවල ශුණතා වෙනස් වීමක්. ඒ කියන්නේ ජලයේ අඩු වැඩි වීමක්. ජල ප්‍රසතයේ වෙනස් වීමක් නිසා සිදුවන පිහිටුමේ වෙනස් වීමකි. මේක ඔයාලට තේරුම් කරලා දෙන්නම් මෙහෙම. එක්ක ශාක චලනයක් වෙන්න පුළුවන් වර්ධනයක් විදියට වෙන්න පුළුවන්. ශාක කොටසක සිදුවන වර්ධනයක් ලෙස. ඒ කියන්නේ ඔයා හිතන්න මොකද්ද? කොස් පැලයක් තිබ්බා සෙන්ටිමීටර් 20ක් උසට තිබ්බේ. සතියකින් බලනකොට සෙන්ටිමීටර් 22ක් උසයි. අන්න වර්ධනයක් වුණා පිහිටුමේ ඇති කරගත්ත වෙනස. ඉස්සර ගිය සතියේ බලනකොට එක තැනක හිටියේ අග්‍රස්තේ දැන් ඉන්නේ වෙන තැනක. සෙන්ටිමීටර් දෙකක් උඩින් ඉන්නේ. අන්න වර්ධනයක් නිසා චලනයක් ඇති කරගත්තා. ඊළඟට මේ බලන්න සෛලවල ශුණතා වෙනස් වීමක්. වචනේ තේරුම් ගන්න ශුණතා වෙනස් වීමක් කියන්නේ ජල ප්‍රසතයේ වෙනස් වීමක්. ඒ කියන්නේ ජලය අඩු වැඩි කර ගැනීමක්. සෛලවල හරි උදාහරණයක් දෙන්නම්කෝ ඔයාලට. උදාහරණයක් නිදිකුම්බ මාරු. හරි. නිදිකුම්බවල මොකද දන්නවද කරන්නේ? නිදිකුම්බ වලටත් වැඩිය හරි කමන්නේ නිදිකුම්බ ගන්නකො. නිදිකුම්බවල සෛලවල ජලය පිරලා තියෙනවා. හරි. නිදිකුම්බවල තියෙනවා උපාදානය කියලා කොටසක්. ඔයා දැන්ට මතක තියාගන්න සෛලවල ජලය පිරලා තියෙනවා කියලා. එතකොට අපි තට්ටුවක් දාපු ගමන් ඔය සෛලවල පිරලා තියෙන ජලය ටික එතනින් අයින් කරගන්නවා. අයින් කරගත්තට පස්සේ අර පත්‍ර ටික මොකද වෙන්නේ? ඇකිලෙනවා. අන්න චලනය. මේක ඉස්සරහ ලොකුවට සාකච්ඡා කරමු. හරි. හරි. ඒක නිකන් මෙහෙම ඔයා හිතන්න. ටැංකියක් තියෙනවා. හරි. ටැංකියේ වතුර තියෙනවා. හරි. වතුර වලින් එක එක ගෙවල් වලට වතුර දීලා තියෙනවා. ආයේ මොකද්ද කරන්නේ? ඔය ටැංකියෙන් වතුර ටික ඔක්කොම ඇදලා ගන්නවා. ඒ බට පහකින් වතුර යවල් තියෙනවා කියලා හිතන්නකෝ. ඒ බට පහේ තියෙන වතුර ටික ආයේ ටැංකියටම ඇදලා ගන්නවා. එක වෙලාවක. ඊට පස්සේ ආයෙ ටැංකියෙන් මේ බට පහට වතුර දානවා. හරි. අන්න පුතේ මේ ජල ප්‍රස්ථතයේ අඩු වැඩි කිරීමක් කරනවා. වතුර අඩු කරනවා, වතුර වැඩි කරනවා. ඔකට කියනවා අපි ශෛලවල ශුණතා වෙනස් වීමක් ඇති කරනවා කියලා. අන්නේ ශුණතා වෙනස් වීමෙන් අපිට පුළුවන් ශාක චලනයක් දක්වන්න. එතකොට ප්‍රධාන ශාක චලනාකාර දෙකයි. එකක් තමයි ආවර්තී චලන, අනිත් එක තමයි සන්නමන චලන. ලියමු එහෙනම් මේ දෙක කතා කරනවා ඉදිරියට. ශාක චලනාකාර දෙකයි ආවර්තී චලන, සන්නමන චලන. මෙන්න තියෙනවා ආවර්තී චලනයක්. ලියන්න එපා අහන්න ඉස්සෙල්ලා. ආවර්තී චලනයක් කියලා කියන්නේ ප්‍රතිචාරයේ දිශාව උත්තේජයේ දිශාව හා ඍජු සම්බන්ධයක් දක්වන චලන. හරි. දැන් මේක තේරුම් කරලා දෙන්නම් එක උදාහරණයක් අරගෙන. ඒ කියන්නේ මොකද්ද මේ කියන්නේ? උත්තේජයේ දිශාවයි ප්‍රතිචාරයේ දිශාවයි අතර සම්බන්ධයක් තියෙනවා. දැන් උත්තේජයයි ප්‍රතිචාරයයි මම ආයෙත් ඔයාලට කියලා දෙන්නද? දැන් ඔයා පාරේ යනකොට අප්පුඩි හඬක් ඇහෙනවා. අන්න උත්තේජය. ප්‍රතිචාරය තමයි හැරිලා බලන එක. හරි. එතකොට අන්න ඒ වගේ උත්තේජය ප්‍රතිචාරය බලමු. දැන් මේ ආවර්තී චලනයේදී ශාකය මොකද කරන්නේ? උත්තේජයයි ප්‍රතිචාරයයි අතර දිශාවන් අතර සම්බන්ධයක් තියෙනවා. දැන් උදාහරණයක් මෙන්න නියම උදාහරණයක්. හරි. ආලෝකය මෙන්න මේ මල් පැලයට වැටෙනවා මේ පැත්තෙන්. ආලෝකය තමයි මේ මල් පැලයට උත්තේජය වෙන්නේ. ප්‍රතිචාරය මොකද්ද? ආලෝකයේ දෙසට අග්‍රස්තේ යනවා. අපි දන්නවා මේක ඔක්සිජන් වල බලපෑමක් තියෙනවා කියලා.
right හරි කෙසේ වෙතත් ආලෝකයේ දෙසට මේ අග්‍රස්තය ගමන් කරනවා අන්න උත්තේජයේ දිශාවට ප්‍රතිචාරයේ දිශාවයි ඍජු සම්බන්ධයක් තියෙනවා කෙලින්ම සම්බන්ධයක් තියෙනවා හරි ඍජු සම්බන්ධයක් තියෙනවා හරි උත්තේජය එන්නේ කොහෙන්ද ඒ පැත්තට එයා යනවා හරි එතකොට මං කියවනේ දැන් මේකට හේතුව මේ ඔක්සීන මතකයිනේ ඔක්සීන වල බලපෑම මං ගිය සතියේ පැහැදිලි කරලා දුන්නානේ එහෙනම් අන්න ඔක්සීන වල බලපෑමක් තියෙනවා මේක ඔක්සීන වල බලපෑමක් තියෙනවා ඔක්සීන කියන්නේ වර්ධක ද්‍රව්‍ය අන්න එහෙනම් වර්ධක ද්‍රව්‍ය බලපෑමෙන් තමයි ආවර්තී චලන සිද්ධ වෙන්නේ හරි එහෙනම් මෙන්න මේකයි සාරාංශය ආවර්තී චලනයක් කියන්නේ උත්තේජයේ දිශාවයි ප්‍රතිචාරයේ දිශාවයි අතර ඍජු සම්බන්ධයක් තියෙනවා එතකොට මේ ආවර්තී චලන ක්‍රියාත්මක වෙන්නේ ඇති වෙන්නේ වර්ධක ද්‍රව්‍ය හේතු කොටගෙන වර්ධක ද්‍රව්‍ය අපි කතා කරේ ගිය සතියේ ගිබරලින් සයිටෝකයිනින් ඔක්සින් නේද මෙන්න මේ වර්ධක ද්‍රව්‍ය වල බලපෑමෙන් තමයි ආවර්තී චලන ඇති වෙන්නේ ඔළුවට දාගන්න මෙන්න මේ කාරණේ අති විශේෂයි මේක මාර වැදගත් මොකද්ද උත්තේජයේ දිශාවයි ප්‍රතිචාරයේ දිශාවයි අතර ඍජු සම්බන්ධයක් තියෙනවා මෙන්න ආලෝකයේ කියන උත්තේජය මේ පැත්තෙන් එනවා මෙන්න ප්‍රතිචාරයේ ශාකාග්‍රස්තය ආලෝකයේ දෙසට ගමන් කරනවා එහෙම නැත්නම් චලනය වෙනවා එහෙනම් උත්තේජේන පැත්තයි ප්‍රතිචාරයේ දක්වන පැත්තයි අතර සම්බන්ධයක් තියෙනවා පැහැදිලිනේ right හරි එහෙනම් ආවර්තී චලන තේරුම් ගන්න උත්තේජයේ දිශාවයි ප්‍රතිචාරයේ දිශාවයි අතර ඍජු සම්බන්ධයක් තියෙනවා වර්ධක ද්‍රව්‍ය තමයි මේ චලන ඇති කරන්නේ මෙන්න උදාහරණ සෙට් එක 1 2 3 4 5 6ක් තියෙන උදාහරණ සෙට් එක අහගන්න මොනවාද උදාහරණ මෙන්න උදාහරණ ලියන්න එපා අහගන්න ධන ගුරුත්වාවර්තී චලන දැන් ඔය ධන කියලා තිබ්බොත් එහෙම ඒ පැත්තට කියලා හිතන්න හරි ධන කියන්නේ ඒ දෙසට කියන එක ඍණ කියන්නේ විරුද්ධ පැත්තට කියන එක එකයි මෙතන ධන ඍණ කියන එකේ තියෙන්නේ දැන් උදාහරණයක් මේ බලන්න ධන ගුරුත්වාවර්තී චලන ධන ගුරුත්වාවර්තී කියලා කියන්නේ ගුරුත්වාකර්ෂණයේ පැත්තට ගුරුත්වාකර්ෂණය තියෙන හැම වෙලාවෙම පොළොව පැත්තටනේ එහෙනම් අන්න පොළොව පැත්තට සිද්ධ වෙන චලනයක් කවුද එහෙම චලනයක් පෙන්වන්නේ ශාකවල මුල් දැන් ওই ශාකයේ මුල් කොයි පැත්තට හරවලා තිබ්බත් පොළොව පැත්තටම තමයි යන්නේ හරි එහෙනම් අන්න ධන ගුරුත්වාවර්තී චලන හරි ඊළඟට ඍණ ගුරුත්වාවර්තී චලන අන්න මං කිව්වා ඍණ කිව්වම විරුද්ධ දිශාව ඒ කියන්නේ ගුරුත්වාකර්ෂණය සිද්ධ වෙන්නේ පොළොව පැත්තට දැන් පොළොව පැත්තට විරුද්ධ පැත්ත සිද්ධ වෙන චලනයක් දැන් උදාහරණයක් ශාක අග්‍රස්තය පොළවෙන් ඉවතට වැඩිම හරිනේ දැන් ඔයා පැලයක අග්‍රස්තයේ පහළ පැත්තට පොළොව පැත්තට හරවලා තිබ්බත් ඌ මෙහෙම හැරිලා උඩට යනවා ඇයි යාට පෙන්වන්න බෑ ගුරුත්වාකර්ෂණයේ පැත්ත ඒ කියන්නේ පොළොව පැත්ත පෙන්වන්න බෑ ඌ යන්නේ උඩ පැත්ත එහෙනම් අන්න ඒ වගේ ශාකයේ අග්‍රස්තයේ මේ චලනයට අපි කියනවා ඍණ ගුරුත්වාවර්තී චලනයක් කියලා හරි අග්‍රස්තය ඊළඟට ධන ප්‍රභාවර්තී චලන ප්‍රභා කියලා කියන්නේ ආලෝකය ප්‍රභාවත් කියලා කියන්නේ ආලෝකයනේ එහෙනම් ධන කියලා කියන්නේ ආලෝකයේ දෙසට කියන්නේ එහෙනම් ආලෝකයේ දෙසට සිද්ධ වෙන චලනයක් කවුද අපේ අග්‍රස්තය ශාක අග්‍රස්තය ආලෝකයේ දෙසට වැඩිම ශාක අග්‍රස්තය පොළවෙන් ඉවතට වැඩිම ඍණ ගුරුත්වාවර්තී චලන පොළවෙන් ඉවතට ඍණ ගුරුත්වාවර්තී ධන ප්‍රභාවර්තී චලනයක් වෙනවා ශාක අග්‍රස්තය ආලෝකයේ දෙසට වැඩිම හොඳයි ඊළඟ එක ධන ජලාවර්තී චලන කියන්නේ මොකක්ද මේ ඔයා දැනගන්න ශාකයේ මුල් ජලයේ තියෙන පැත්තට තමයි යන්නේ ඔයා දැන් හිතින් මවා ගන්න ශාකයක මුල් ටිකක් ඔයා ඉන්නේ පොළොවේ ASCII ඔයා ඉන්නේ දැන් ඔන්න දැන් මුල් ටික ඔයාට පේනවා දැන් මේ මුල් ටික හිමින් යනවා පණුවෝ වගේ කොයි පැත්තටද යන්නේ ඔය යන්නේ ජලයේ හොයාගෙන යන්නේ ඒ ළඟපාත ජලයේ තියෙන තැන් වලට මේ මුල් ගමන් කරනවා චලනය වෙනවා ඒක හරි අපූර්ව දෙයක් හරි මේ ජලයේ තියෙන පැත්තට ශාකවල මුල් චලනය වෙනවා එහෙනම් අන්න බලන්න ඍජු සම්බන්ධය තියෙනවනේ ආවර්තී චලනයක් මේ වතුරයි මුළුයි ඍජු සම්බන්ධයක් තියෙනවා වතුර තියෙන්නේ කොහෙද ඒ පැත්තට මුල් යනවා හරි right හරි එහෙනම් අපි මේකට කියනවා ධන ජලාවර්තී චලන කියලා ඊළඟ එක ධන රසායනාවර්තී චලන
ධන කිව්වම ඒ දෙසට කියලා මම කියවනේ රසායන ආවර්ති. රසායන ද්‍රව්‍යක මොකක් හරි එකක් තියෙනවා. මේ බලන්න උදාහරණ පුෂ්පයක පරාගයක් ඩිම්බය ඇති දෙසට වර්ධනය වීම. ඔයාට මතකයිද මන් දන්නේ නැහැ නිකන් ලාවට වගේ ඉගෙනගෙන තියෙනවා ඔයා 6 7 8 වගේ පන්ති වලදී 7ද කොයිද හරි මේ පුෂ්පයක තියෙන පිරිමි කොටස තමයි සරලව කිව්වොත් එහෙම පූමාංග. එහෙම නැත්නම් පරාග අර කහ පාටට තියෙන රේණු ඒ තමයි පිරිමි කොටස. හරි. ඒකට අපි කියමු පරාග කියලා. පුෂ්පයක තියෙන ගැහැණු කොටස තමයි ජායාංගය. ජායාංගයේ එක කොටසක් තමයි ඩිම්බ කෝෂය ASCII ඩිම්බ තියෙනවා. ඩිම්බ කියලා හිතන්න. හරි. මෙතන සරලව හිතන්න මෙහෙම. පුෂ්පයක ගැහැණු කොටස ඩිම්බ, පුෂ්පයක පිරිමි කොටස පරාග. මම මේ සරලව කියන්නේ. හරිනේ. එතකොට මේ ඩිම්බයක් දෙසට පරාග ගමන් කරනවා. 10 පන්තිට ගියාම ලොකුවට උගන්වන්න ලස්සන්ට මේ කොහොමද යන්නේ කියලා. හරි. ඩිම්බය දෙසට පරාගයක් ගමන් කරවන්නේ රසායනික ද්‍රව්‍යයක උදව්වෙන්. රසායනික ද්‍රව්‍යයක උදව්වෙන්. ඩිම්බයක් දෙසට පරාග එනවා රසායනික ද්‍රව්‍යයක උදව්වෙන්. ඕකට අපි කියනවා ධන රසායනාවර්ති චලනයක් කියලා. ධන රසායනාවර්ති චලනයක් කියලා. අන්තිම එක. ධන ස්පර්ශාවර්ති චලන. ස්පර්ශ වෙනවා කියලා කියන්නේ ගෑවෙනවා, එතෙනවා වගේ අදහසක්නේ. හරිනේ. එහෙනම් බලන්න ධන ස්පර්ශාවර්ති චලන. කවුද උදාහරණේ? වැල්දොඩම් පවුර ආධාරකයක් වටා ඇතීම. ෆැෂන් ෆුඩ් කියලා කියන්නේ වැල්දොඩම් කියලා කියන්නේ. හරි. ඔය වැල්දොඩම් වල තියෙනවා නිකන් නූල් කෑලි වගේ જાතියක් තියෙනවා. වැල්දොඩම්නේ. එතකොට මේක ෆැෂන් ෆුඩ් වල වැල්නේ යන්නේ. කඳ හයිය නෑනේ. එතකොට එයාට කාගේ හරි වටේ එතෙන්න ඕන. කාගේ හරි කාත් එක්ක හරි සම්බන්ධයක් ඇති කරගන්න ඕන. හරි. එතකොට මේ සම්බන්ධය ඇති කරගන්නේ පහුරකින්. පහුරක් කියලා කියන්නේ අර නිකන් නූල් වගේ කෑලි තියෙනවා. ආන්න ඒවා එතනවා ටට්ටක් ගාලා. ඒ කියන්නේ මොකක් හරි ගෑවුන ගමන් එතනවා ඒක. හරි. ස්පර්ශ වුණ ගමන් මේක එතනවා එතන. ඒක එතන. එතන හයියක් ලබා ගන්නවා. හරි. ඔය බොංචි වල එහෙමත් තියෙනවා. බොංචි වල එහෙමත් තියෙනවා. හරි. වට්ටක්ක වල එහෙමත් තියෙනවා සමහර වෙලාවට. හරි. එහෙනම් මේකට අපි කියනවා ධන ස්පර්ශාවර්ති චලන කියලා. එහෙනම් මෙන්න තියෙන ආවර්ති චලන සෙට් එක. මෙන්න තියෙන ආවර්ති චලන සෙට් එක. හරි. මෙන්න මම යනවා දැන් පරීක්ෂණයකට පොඩි පරීක්ෂණයක්. හරි. රයිට්. මම මේක සරලව කියලා දෙන්නම්. රයිට්. දැන් මේක කරන්නත් පුළුවන් ඔයාලා. කරන්නත් පුළුවන්. හරි. මේ දවස් වල ප්‍රැක්ටිකල් ගොඩක් කරන්න පුළුවන් ගෙදර ඉන්න නිසා. හරි. හරි. එතකොට මොනවද කරන්න ඕන? ඔයා ගන්න මුං ඇට දෙක තුනක් ගන්න. ඉස්සෙල්ලා වතුරේ දාලා තියන්න. ඒ කියන්නේ වතුරේ දවස් දෙකක් විතර තියන්න. එතකොට ඔක චූටියට පැලවෙලා එනවා. ආන්නේ පැලවෙලා එන මුං ඇට කීපයක් පෝච්චි දෙක හදන්න. පෝච්චිම හොයාගන්න ඕනේ නැහැ. ඉතින් මොකක් හරි භාජන දෙක හදන්න. හරි. හදවුවට පස්සේ දැන් මුං ඇට කීපයක් දාලා තියෙනවා නම් ඔයා මේ පෝච්චියකට එක පැලවේගෙන එනවනේ. පැල ගොඩාක් එයි. එතකොට එක පැලයක් හොඳ පැලයක් තියලා ඉවරලා අනිත් පැල ටික ඔක්කොම ගලවලා දාන්න. එක පෝච්චියක. එහෙනම් මෙන්න හොඳට හැදිච්ච මුං පැලයක් තියෙනවා මේ පෝච්චියේ. මේ පෝච්චියේත් හොඳට හැදිච්ච මුං පැලයක් තියෙනවා. ඉතින් මේක සමාන භාජන දෙකක් අරගෙන ওই විදිහට මුං ඇට බීජ දාලා පැල දෙකක් හදාගන්න. ඊට පස්සේ මේකෙන් එක පෝච්චියක් එක භාජනයක් පෙරලන්න මෙහෙම පෙරලන්න. මෙන්න මේ පෙරලා තියෙන විදිහට පෙරලලා තියන්න. කොහොම තියලා සාමාන්‍යයෙන් සතියක් විතර තියලා තියන්න. තිබ්බට පස්සේ පේන දේ තමයි පුතේ ඔන්න මේ පෙරලව්වේ නැති එකේ පැලේ උඩට යනවා. සාමාන්‍ය විදියට ගහක් හැදෙන විදියට උඩට යනවා. මේකේ හරි අමුතු දෙයක් වෙනවා. ඒක මෙහෙම පැත්තට යන්නේ නැහැ. එයා යන්නේ කොහෙද? එයා යන්නේ උඩට. එයා මෙතනින් නැමෙනවා උඩට. ඇයි ඒ නැමෙන්නේ? එයා ඍණ ගුරුත්වාවර්ති චලනයක් එයාට තියෙන්නේ. එයා පොළොව පැත්තට යන්න හිතන්නේවත් නැහැ. හරි. පොළොව පැත්තට යන්න හිතන්නේවත් නැහැ. එයා යන්නේ මෙහෙම උඩට. ලස්සනම වැඩේ මේක හරිද? ඔයාට පුළුවන් නම් මේ පොලිතින් කවර් එක මේක හදලා තිබ්බනම් පොලිතින් කවරේ හිමීන් මෙහෙම කපලා දාන්න මේකේ මේ පෙරලා තියෙන එකේ කපලා දාන්න මුල් ටික කොහේ තියෙද? මුල් ටික තියෙන්නේ මෙන්න මෙතනින් මෙහෙම පහළට ඇවිල්ලා තියෙන්නේ. right මුල් ටික මෙහෙ යන්නේ නැහැ. මෙතනින් මෙහෙම පහළට ඇවිල්ලා තියෙන්නේ. ඇයි? එයා ධන ගුරුත්වාවර්ති චලනයක් තියෙන. මුල් හැම වෙලාවෙම යන්නේ පොළොව පැත්තට. ඕන්න තව එකක් අරගෙන ඔයාලට පුළුවන් එල්ලලා තියන්න ඕන. මේ හදා ගන්න පුළුවන් නම් හරි. තව පැලයක් අරගෙන ඔහොම එල්ලලා තියෙන්න. එතකොට වෙන්නේ මෙහෙම ඇවිල්ලා ඔහොම උඩට යනවා කවුද අපේ අග්‍රස්තය. මුල් ටික මෙහෙම පහළට එනවා. මුල් ටික මෙතනින් එළියට එයි ඕන. ටික කාලයක් යනකොට එහෙමම තිබ්බොත්. ඇයි මේ පොළොව පැත්තට නෙන්නේ? හරි. එහෙනම් ඉහත පරීක්ෂණයේ නිරීක්ෂණ ලියමු අපි. ඊළඟ චලන වර්ගයට මම යනවා.
සන්නමන චලන. දැන් ආවර්ති චලන තේරුම් අරගෙන ඉන්න. ඉතලා ආවර්ති චලන තේරුම් අරන් ඉන්න. උත්තේජයේ දිශාවට ප්‍රතිචාරයේ දිශාව අතර ඍජු සම්බන්ධයක් තියෙනවා. ඒක ඔළුවේ තියාගන්න. උත්තේජයයි ප්‍රතිචාරයයි අතර ඍජු සම්බන්ධයක් තියෙනවා. ආලෝකය එන්නේ කොහෙන්ද? අග්‍රස්තයේ පැත්තට යනවා. හරි. මුල් ටික හැම වෙලාවෙම පොළොව පැත්තට යනවා. පොළොවේ අස්සේ තියෙන මුල් වතුර තියෙන පැත්තට යනවා. ආන්නේ වගේ ඒවා. හරි. ස්පර්ශ වෙන්නේ අර මේ වැල්දොඩම් වල මේ පහුරක් ස්පර්ශ වුණ ගමන් ගෑවුණ ගමන් එතන ගිහිල්ලා කැරකෙනවා. හරි. එහෙනම් මෙන්න ඊළඟ චලන වර්ගයේ සන්නමන චලන. මේ බලන්නකො මෙතන ලස්සන වැඩි. අරකේ විරුද්ධ එක. මොකක්ද කියන්නේ බලන්න. ප්‍රතිචාර දැක්වීම උත්තේජයේ දිශාව මත තීරණය නොවන චලන. ප්‍රතිචාර දැක්වීම උත්තේජයේ දිශාව මත තීරණය වෙන්නේ නැහැ. උත්තේජයේ මොන පැත්තෙන් ආවත් කමන්නේ දක්වන්න එකම ප්‍රතිචාරය. මේ කියන්නේ උත්තේජයේ කුමන දිශාවෙන් පැමිණියද ප්‍රතිචාරයේ නිශ්චිත දිශාවක් නැත. සෛලවල ශුන්‍යතාව වෙනස් වීම මගින් චලනය ඇති වේ. මොකක්ද කියන්නේ? ශුන්‍යතාවය කියන්නේ සෛලවල තියෙන වතුර ප්‍රසතය වෙනස් කරනවා. අඩු වැඩි කරනවා. මම ඒක ඔයාලට පැහැදිලි කරලා දුන්නානේ. හරි. එහෙනම් දැන් ආවර්ති චලන ඇති වෙන්නේ වර්ධක ද්‍රව්‍ය වල බලපෑම. සන්නමන චලන ඇති වෙන්නේ මේ ශුන්‍යතාවයේ හේතු කොටගෙන. සෛලවල ශුන්‍යතාවයේ හේතු කොටගෙන. සන්නමන චලන වල විශේෂත්වය උත්තේජයේ මොන පැත්තකින් ආවත් ප්‍රතිචාරය එකයි. ප්‍රතිචාරය එකයි. උත්තේජයයි ප්‍රතිචාරයයි අතර මේ දිශාත්මකව සම්බන්ධයක් නැහැ. උදාහරණයක් දෙන්න. දැන් මේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් පෙන්වන්නේ මොනවාද? නිදිකුම්බ. නිදිකුම්බ. නෑනේ කතුරු මුරුංගල් වල. හරි. හරි. ඔය දැන් නිදිකුම්බ ගහට හරි මොන හරි කමන්නේ. හරි නිදිකුම්බ ගහක් හිතන්නකෝ. අපි තුන් මේක නිදිකුම්බ කියලා. හරි. එතකොට මේකට කොහෙන් තට්ටුවක් දැම්මත් ගිහලා කොතනින් හරි තට්ටුවක් දැම්මම ටක් ගාලා පත්‍ර ටික අකුල ගන්න. ඒ තට්ටුව දාන්න ඕන දිශාව එහෙම එකක් නැහැ. උතුරු පැත්තෙන් දාන්න, දකුණු පැත්තෙන් දාන්න, පහළින් දාන්න, කඳට උඩින් දාන්න එහෙම එකක් නැහැ. කොතනින් ගිහිල්ලා පොඩ්ඩක් මේක හෙලවුවත් අන්න පත්‍ර ටික අකුල ගන්නවා. පත්‍ර ටික අකුල ගන්නවා. තව උදාහරණයක්. දැන් හවස් වෙනකොට තෝර, මාර, කතුරු මුරුංගා වගේ ගස්වල කොළ ටික මෙන්න මේ විදිහට ඇකිලෙනවා. මෙන්න මේ විදිහට ඇකිලෙනවා. මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන විදිහට ඇකිලෙනවා. හරි. එහෙම වෙන්නේ ඇයි? ආලෝකය අඩු වෙනකොට එයා පත්‍ර අකුල ගන්නවා. ආලෝකය අඩු වෙන්නේ කොයි පැත්තද කියන එක වැදගත් නෑ එයා. කොයි පැත්තද කියන එක වැදගත් නෑ. හරි. එහෙනම් තේරුම් ගන්න ඕන මෙන්න මේ කාරණේ. සන්නමන චලනවලදී ප්‍රතිචාර දැක්වීමේදී උත්තේජයේ දිශාව මත තීරණය වෙන්නේ නැහැ. ප්‍රතිචාරයේ උත්තේජයේ දිශාව මත තීරණය වෙන්නේ නැහැ. ආලෝකයේ අඩු වෙන එක කොයි පැත්තෙන් අඩු වුණත් කමන්නේ නැහැ. හවස් වෙනකොට තෝරමාර කතුරු මුරුංග ගස්වල පත්‍ර ටික අකුල ගන්න. පත්‍ර ටික අකුල ගන්න. නිදි කුම්බ ගහට කොයි පැත්තෙන් ගිහිල්ලා තට්ටුවක් දැම්මත් කමන්නේ නැහැ. පත්‍ර ටික අකුල ගන්න. අන්න සන්නමන චලන. අන්න සන්නමන චලන. සන්නමන චලන ඇති වෙන්නේ සෛලවල ශුන්‍යතාව වෙනස් වීමක් නිසා. ශුන්‍යතාව වෙනස් වීමක්. ඒතර උත්තේජයේ කොහෙන් ආවත් ප්‍රතිචාරය එකම විදිහට දක්වන්නේ ආයේ ප්‍රතිචාරයේ දිශාව වෙනස් කරන්නේ නැහැ. නේ? ප්‍රතිචාරයේ දිශාව වෙනස් කරන්නේ. හරි දැන් උදාහරණයක් මම අර කිව්වා වගේ හවස් වෙනකොට තෝර මාර කතුරු මුරුංගා වගේ ගස්වල දැන් ඕනනම් එළිය තියෙනවා නම් කාස් එක ඉවරලා ගිහිල්ලා බලන්න. ආ දැන් නම් ඉතින් හවස් වෙලා නෙමෙයි රාත් වෙලානේ. හරි හවස් වෙනකොට බලන්න හෙට බලන්න. හරි මේ තෝර මාර කතුරු මුරුංගා වගේ ගස්වල කොළ ටික ඕම අකුලගෙන ඉන්නවා. හරි ඒගොල්ලන් ආලෝකයේ අඩු වෙනකොට තමයි ආලෝකයේ අඩු වීම තමයි යාගේ උත්තේජය. ඒතර උත්තේජයන දිශාව එයාට වැදගත් නැහැ. උත්තේජය විතරයි වැදගත්. කොහෙන් දෙන්නේ කියන එක වැදගත් නැහැ. හැබැයි ශාක කඳක අග්‍රස්තය ආලෝකයේ පැත්තට යනවා. ඒතර උත්තේජයයි ශාක අග්‍රස්තයයි අතර සම්බන්ධයක් තියෙනවා. ඒතර ඒක ආවර්ති චලනය. ඒක ආවර්ති චලනය. හරි රයිට්. එහෙනම් මේ දෙක හොඳට මේ වෙනස අඳුර ගන්න ඕන ඔය. හරි මේ වෙනස අඳුර ගන්න ඕන. හරි. මෙන්න උදාහරණ සෙට් එක. ලියන්න එපා අහන්න. මෙන්න උදාහරණ සෙට් එක සන්නමන චලන. නිද්‍රා සන්නමන චලන. නිද්‍රා කියන්නේ නිකන් නිදා ගන්නවා වගේ වැඩක් නේ. බලන්න මොනවද කියලා. මම අර කිව්වා. කතුරු මුරුංගා, සියඹලා, නිදි කුම්බා, නෙල්ලි වගේ ශාක අඳුර වැටිගෙන එනකොට ඒ කියන්නේ මේ ආලෝකය අඩු වෙගෙන එනකොට හවස් කාලේ වෙනකොට ඒගොල්ලන්ගේ පත්‍ර හකුලා ගන්න. පත්‍ර හකුලා ගන්න. හරි. ඊළඟ ස්පර්ශ සන්නමන චලන. නිදි කුම්බා පත්‍ර ස්පර්ශ කළ විට හැකිලෙනවා. අපි ඒක දන්නවා. අපි ඒක කරලා තියෙනවා නේ. නිදි කුම්බා පත්‍ර ස්පර්ශ කරාම හැකිලා යනවා. හරි. හරි. ඊළඟට කම්පා සන්නමන චලන.
කම්පා සන්නමන කියලා කියන්නේ පොඩි කම්පනයක් දෙනවා. ඕකත් නිදිකුම්බා තමයි පෙන්වන්නේ. ඒ කියන්නේ දැන් නිදිකුම්බා පත්‍ර ශාකේ පත්‍ර ගිහිල්ලා මෙහෙම ඇල්ලුවාම එතකොට ස්පර්ශනේ අන්න ස්පර්ශ සන්නමන චලනය. නිදිකුම්බා ගහට හොරෙක් වගේ ගිහිල්ලා ඉවරලා පොඩි තට්ටුවක් දානවා. පොඩ්ඩක් කම්පණය කරනවා. මේ දෙකම කරලා බලන්න හෙට. හරි. පොඩි තට්ටුවක් දාලා බලන්න. එතකොටත් මෙහෙම පත්‍ර අකුල ගන්නවා. අල්ලලා බලන්න පත්‍ර. එතකොටත් පත්‍ර අකුලා ගන්නවා. අල්ලලා බලනකොට පත්‍ර අකුල ගන්නවට කියන්නේ ස්පර්ශ සන්නමන චලන කියලා. තට්ටුවක් දානවා. කම්පණය කරනවා. කම්පණය කරනකොට පත්‍ර අකුල ගන්නවා නම් ඒ කම්පා සන්නමන චලන. හරි. හරි. ඊළඟ ප්‍රභා සන්නමන චලන. දැන් උදාහරණයක් විදිහට මේ ආලෝකයේ වැටෙන විට හිරු පායන විට මල් පිපෙනවා. අපි දන්නවා මේ මල් පිපෙන්නේ හිරු පායනකොට. ආලෝකයේ වැටෙනවා. හරි. ආලෝකයේ වැටෙනවා. අන්න ආලෝකේ කොහෙන්ද එනවා කියන එක අදාළ නැහැ මල් පිපෙනවා. මල් පිපෙනවා. අන්න ප්‍රභා සන්නමන චලන. අන්න ප්‍රභා සන්නමන චලන. පැහැදිලිනේ පුතේ? ඊළඟ අපෙන් ප්‍රශ්නයක් අහනවා. නිදිකුම්බා ලා කතුරු මුරුංගා නෙවෙයි. එතන කමාවක් එන්නෝ. කමාවක්. නිදිකුම්බා කතුරු මුරුංගා නෙල්ලි වැනි ශාකවල සන්නමන චලන සඳහා බලපාන උපාංගය. මෙන්න බෑග්ග්‍රවුන්ඩ් එකේ ඉන්නවා නිදිකුම්බා ඇත්ත ගහකුයි මෙන්න බොරු එක්කුයි ඉන්න. ඇඳපු එකකුයි ඉන්න. හරි. ඔයාලට පේනවද මේක සංයුක්ත පත්‍රයක්? හරි. නිදිකුම්බා කියන්නේ සංයුක්ත පත්‍රයක්. ඔය තෝර මාර කතුරු මුරුංගා ඔක්කොම සංයුක්ත පත්‍ර. ඒතර ඔයා දන්නවා මේ චූටි එකකට අපි කියන්නේ පත්‍රිකාවක් කියලා. මේවා අපි එකට කියන්නේ පත්‍රිකාවක් කියලා. මේ චූටි පත්‍රිකා ගොඩාක් එකතු වෙලා තමයි මෙන්න මේ පත්‍රය නිර්මාණය වෙලා තියෙන්නේ. හරිද? හරි. එතකොට මෙන්න මේ පත්‍රිකාවක් පාමුල තියෙනවා පුතේ යම් උපාංගයක්. ඒක නිකන් හරියට මම අර කිව්වා මතකද ඔයාට වතුර ටැංකියකින් බට පහක් විතර යවලා වතුර ඇදලා ගන්නවා වතුර දාන්න පුළුවන් ඒ බට වලින් අන්න ඒ වගේ කතාවක් තමයි මේක. මෙන්න මේ උපාංගයට කියනවා උපාදාන කියලා. උපාදානය කියලා කියනවා. උපාදාන. ඔක නිකන් වතුර ටැංකියක් වගේ. එයාට පුළුවන් මේකේ තියෙන දැන් උදාහරණයක් විදිහට හැම පත්‍රිකාවක් අතරම තියෙනවා හරි මේ හැම එකක් අතරම තියෙන උපාදාන හරි මේ උපාදාන වලට පුළුවන් පුතේ පත්‍රයේ තියෙන වතුර ටික ඇදලා ගන්න ජල ප්‍රස්ථතේ වෙනස් කරන්න පුළුවන් දැන් ඔන්න නිදිකුම්බ පත්‍රවල මෙන්න මේ පත්‍රිකා පාමුල තියෙන උපාදාන කියලා යම්කිසි උපාංගයක් ඒක හරියට වතුර ටැංකි කියලා හිතන්නකෝ එයා හිතන්න වතුර ටැංකියක් තියෙන්නේ කියලා හරි ඒතර මේ හැම පත්‍රිකාවක් පාවුනම වතුර ටැංකියක් තියෙනවා. වතුර ටැංකිය නෙවෙයි ඇත්තටම මෙතන නම් මොකද උපාදානයක්. හරි? මම උදාහරණයකට ගන්න. ඒතර මම කියන්නේ මේ වතුර ටැංකියට පුළුවන් ඕනනම් ළඟපාත තියෙන වතුර ටික ඇදලා ගන්න පුළුවන් ඕනනම් වතුර දෙන්න පුළුවන්. හරි? හරි. දැන් මොකද්ද දැන් ඔන්න පත්‍ර වලට වතුර දීලා තියෙන්නේ. මේ උපාදාන වලින් වතුර දීලා තියෙන්නේ. හොඳට පත්‍රිකා වලට වතුර දීලා තියෙන්නේ. මේ හැම පත්‍රිකාවකටම වතුර දීලා තියෙන්නේ. අපි ගිහිල්ලා මේකට තට්ටු කරවුවා. ඒ කියන්නේ කම්පණය කරවුවා. එහෙම නැත්නම් අපි මේක ස්පර්ශ කරවුවොත් අපි මේ පත්‍රයේ ගිහිල්ලා ඇල්ලුවොත් අන්න මොකද්ද වෙන්නේ ටක් ගාලා මේ පත්‍රවල තියෙන වතුර ටික ඇදලා ගන්නවා උපාදාන වලට හරියට නිකන් අර ටැංකියට වතුර ටික ඇදලා ගන්නවා වගේ හරි මේ ටැංකිය වලට වතුර ඇදලා ගන්නවා වගේ ඒ කියන්නේ මේ උපාදාන වලට වතුර ටික ඇදලා ගන්නවා අන්න එතකොට ඉතින් වතුර නැහැනේ පත්‍රිකා වලට මේ ටික ඇකිලෙනවා ඊට පස්සේ ඔය ටික වෙලාවක් යනකොට හෙමින් උපාදාන වලින් වතුර රිලීස් කරනවා එහෙම නැත්නම් දෙනවා මේ පත්‍රිකාවලට වතුර ටික දෙනවා. අන්න වතුර ටික දුන්නාට පස්සේ පැරණි අර ඉස්සලා තිබ්බ තත්වයටම පත් වෙනවා. එහෙනම් තේරුම් ගන්න මේ සන්නමන චලන දක්වන්නේ මේ නිදිකුම්බ කතුරු මුරුංගා නෙල්ලි වගේ ශාක කොහොමද? උපාදානය කියන උපාංගය යොදාගෙන. එහෙනම් ලියා ගන්න. right. සාරවසර චලනයක් කියන්නේ පුතේ සම්පූර්ණ ජීවියාම එක තැනක ඉඳලා තව තැනකට යනවා. දැන් ඔයා මේ ක්ලාස් එක ඉවරුනාම මෙතන ඉඳලා වෙන තැනකට යනවා. අන්න අපි කියනවා සාරවසර චලනයක් කියලා. සාරවසර චලනයක් කියලා. දැන් සාරවසර චලන දක්වන්න බෑ ශාකවලට. ඉස්සරහා තියෙන කොස් ගහ යන්නේ නෑනේ ඒ පිටිපස්සට. right? එහෙනම් සම්පූර්ණ ජීවියාම යනවනම්. දැන් උදාහරණයට මේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් පෙන්නන්නේ ක්ලැමිඩෝමනාස් කියන ඒකසෛලික ජීවියා. ඌට පුළුවන් හැමතැනටම යන්න. අන්න සාරවසර චලනය. එහෙම නැත්නම් එවුග්ලිනා, පැරමීසියම් නේ. ඒගොල්ලන් අර එක එක තැන් වලට යන්නේ. අන්න සාරවසර චලන. එනවා ලියන්න. උත්තේජයේ දිශාව හා සම්බන්ධයක් දක්වන සම්පූර්ණ ජීවියාම චලනය වන චලන. සම්පූර්ණ ජීවියාම යන්නත් ඕන උත්තේජයේ දිශාවත් එක්ක සම්බන්ධ වෙන්නත් ඕන. දැන් නියම උදාහරණයක් කියන්නද?
ගෙදර බල්ලා ඉන්නවනේ. එහෙම නැත්නම් පූසා ඉන්නවනේ. බල්ලා හිතන්නකො. බල්ලට මස් කටුවක් පෙන්නනවා. අන්න උත්තේජය තමයි මස් කට්ට. දකින්න එක බල්ලා. ඔන්න ඔයාගේ පැත්තට එනවා ඌ. අන්න මුළු ජීවියාම චලනය වෙනවා. අන්න සාරසර චලනය. සාරසර චලනය. හරි. උත්තේජන පැත්තට යනවා. උත්තේජන පැත්තට යනවා. දැන් මේ ක්ලැමිඩෝමනාස්ලා හැම ආලෝකයේන පැත්තට සම්පූර්ණ ජීවියාම යනවා. ජීවියාම යනවා. හරි. අන්න සාරසර චලනය. ස්ථානීය සංරක්ෂණය. අහගන්න හොඳට. ස්ථානීය සංරක්ෂණය. දැන් මෙහෙම එකක් තියෙනවා. මේ බලන්න. යම් ජීවියෙකු ජීවත් වෙන පරිසරයේදීම ඔවුන් ආරක්ෂා කර ගැනීම ස්ථානීය සංරක්ෂණය ලෙස හැඳින්වේ. දැන් උදාහරණයක්. වනාන්තරයක තියෙනවා මොන හරි ශාක జాතියක්. ශාක జాතියක්. අපි ඕක ගෙනෙල්ලා අපේ ගෙදර හදනවා. ඒකට හැදෙන්නේ නැහැ හරියට. හරියට හැදෙන්නේ. හරියට හැදෙන්නේ. අන්න ඒක ස්ථානීය සංරක්ෂණයක් නෙවෙයි. එහෙම නැත්නම් වනාන්තරයේ ඉන්න යම්කිසි සත්තු జాතියක්. හිතන්න කවුද ඉන්නේ? මෝ ඉන්න. හරි. අනේ පව් මේ මුවන්ට හීතලයි. නේ කණ්ඩත් හරියට නැහැ. ඔවුන් එක එක සත්තුන්ගේ ගොදුරු වෙනවා කියලා ඔවුන් ටික ඔක්කොම අරගෙන ඇවිල්ලා අපි කොහේ හරි මේ අපේ ගෙදර කොහේ හරි තියාගන්න. කණ්ඩ දීලා තියාගන්න. කියලා හිතන්න උතර කණ්ඩ දෙනවා. දීලා තියාගන්න. කූඩුවක දාලා තියාගන්න. වැඩක් නැහැ. එහෙම වැඩක් නැහැ. අපි යම්කිසි ජීවියෙක් ඉන්න තැනදී මේගොල්ලන්ව සංරක්ෂණය කරනවා නම් ආරක්ෂා කරනවා නම් මතු පරම්පරාවට ඒගොල්ලන්ව විනාශ වෙන්නේ නැතුම් මතු පරම්පරාවටත් ඒගොල්ලන්ව දැක් ගැනීමේ හැකියාව උදා කරමින් ඒගොල්ලන්ව ආරක්ෂා කරනවා නම් අන්න අපි කියනවා ස්ථානීය සංරක්ෂණය කියලා. මේක මරු. මේක තමයි වෙන්න ඕන. ජීවියෙක් ගහක් ශාක හෝ සතුන් හෝ ආරක්ෂා කරනවා නම් ඒගොල්ලන් ඉන්න තැනදීම තමයි ආරක්ෂා කරන්න ඕන. ඒකට අපි කියනවා ස්ථානීය සංරක්ෂණය කියලා. දැන් හොඳ උදාහරණ ඔයාලට දෙන්නම් මම මේකට. හරි. දැන් සිංහරාජ වනාන්තරේ ලංකාවේ ලොකුම වනාන්තරේනේ. සිංහරාජ වනාන්තරේ ඉන්නවා පුතේ ඒකදේශික ශාක තියෙනවා ඒකදේශික සතුන් ඉන්නවා. හරි. දැන් ඒ සත්තු අපි මෙහි කොහෙට හරි අරගෙන ඇවිල්ලා හදන්න බැලුවොත් එහෙනම් උන් හරියට හැදෙන්නේ නැහැ. උන්ට හරියට ඉන්න බෑ. උන්ට හරියට ඉන්න. උන් ඉන්න තැන ඉඳලම ආරක්ෂා කරන්න ඕන. ඒක තමයි වැදගත්. හරි. ඒකේ ශාකක් තියෙනවා. විවිධ ශාක තියෙනවා. හරි. ඒ කියන්නේ ලංකාවට පමණක් ආවේනික. ඒ කියන්නේ ඒකදේශික ශාක තියෙනවා. ඒවා වෙන කොහේ හරි ගිහිල්ලා හදලා හරියන්නේ නැහැ. එතනදිම තියලා ඒවා කපන්න දෙන්නේ නැතුන් ඒවා ආරක්ෂා කරගනිමින් ආරක්ෂා කරන්න ඕන. අපි ඒකට කියන්නේ ස්ථානීය සංරක්ෂණය කියලා. ස්ථානීය සංරක්ෂණ. හරි. ඊළඟට ශාක ස්ථානීය සංරක්ෂණය කළ යුත්තේ මන්ද? මේ ශාක නෑ සත්තුන් නම් කමක් නෑ කියන්න පුළුවන්. ඒකත් හරියන්නේ නෑ. හරිද? හැබැයි සත්තුන්ට නම් අවුලක් නෑ වෙන කොහෙට හරි ගිහිල්ලා හරි තියන්න පුළුවන්. මේ සංරක්ෂණය කරාට කමක් නෑ කියලා නිකන් හිතන්න හරි පුළුවන්. ශාක නම් අනිවාර්යයෙන්ම ස්ථානීය සංරක්ෂණය කරන්න ඕන. ඇයි ශාක වලට චලනය කරන්න බෑනේ? ශාක වලට චලනය කරන්න බෑනේ. එතකොට ශාක වලට චලනය කරන්න බැරි හින්දා ඉන්න තැනදීම ඒගොල්ලන්ව ආරක්ෂා කරන්න ඕන. හරි. හැබැයි සත්තුන්ට එහෙම එච්චර ලොකුට අවුලක් නැහැ. සත්තුන්ට දැන් උදාහරණයක් විදිහට අලි ගැන හිතන්නකෝ. හරි. ඒතර අලි ස්ථානීය සංරක්ෂණය කරනවා කියලා කිව්වට ඒගොල්ලන් ඉන්න කැලේ ඒගොල්ලන්ට කණ්ඩ නැති වුණ ගමන් ඔවුන් ගමට එනවනේ. මේ රටේ ලෝකේ කතා වෙන්නේ නේ අලි එනවා කියලා. හරි. ඒතර මේ අලි ගමට එනවනේ. ඒතර ඒ ඇයි එන්න පුළුවන් වෙන්නේ? සංචරණය කරන්න පුළුවන් ඒගොල්ලන්ට. ඒතර ඒගොල්ලන් මැරෙන්නේ නැතුව බේරෙන්න පුළුවන් ඒගොල්ලන්ට. හරි. හැබැයි ශාක වලට එහෙම බෑ. ඒගොල්ලන් ඉන්න තැනදී මේගොල්ලන් ආරක්ෂා කරන්න ඕන අපි. හරි. ආරක්ෂා කරන්න ඕන. හරි. ශාක වලට සංචරණය කරන්න බැරි නිසා. හරි. හරි. එතකොට දැන් මේ ස්ථානීය සංරක්ෂණය කරන විදි ක්‍රම කීපයක් තියෙනවා. දැන් ශ්‍රී ලංකාවේ නම් ශාක ගත්තොත් එහෙම අපිට කළුවර, බුරුත, මිල්ල වගේ ශාක ආරක්ෂා කරගන්න. මේවා වටිනා ශාක. කළුවර, බුරුත, මිල්ල වගේ ශාක ඒගොල්ලන් ඉන්න තැනම ඒගොල්ලන් විශාල වශයෙන් ඉන්න තැන් කළුවර, බුරුත, මිල්ල තියෙන විශාල වනාන්තර කොටස් තියෙනවා අපේ ලංකාව තුළ. අන්න ඒගොල්ලන් ඉන්න තැන් අපි කියනවා මේක දැඩි රක්ෂිතයක්. දැඩි රක්ෂිතයක්. ඒ කියන්නේ මේකට කාටවත් ඇතුල් වෙන්න බෑ. ඇතුල් වෙන්න බෑ. මේකෙන් ගහක් කපන්න බෑ. ගස් කපන්න බෑ. තහනම්. දැඩි රක්ෂිතය. ඒක ගහලා තියෙනවා. බෝඩ් වලින් ගහලා තියෙනවා. කැපුවොත් එහෙම දඬුවම් ලැබෙනවා. හරි. ඒවා දැඩි රක්ෂිත කරනවා. ඒතුළු හරිනේ ඉන්න තැනම ඒගොල්ලන් ආරක්ෂා වෙනවා. එහෙම නැත්නම් අපි කියනවා පරිසර සංවේදී කලාප විදියට. දැන් උදාහරණයක් විදිහට සිංහරාජ වනාන්තරයේ තියෙනවා දැඩි රක්ෂිතක් තියෙනවා පරිසර සංවේදී කලාපක් තියෙනවා. පරිසර සංවේදී කලාප තියෙනවා. ඒ කියන්නේ පරිසර සංවේදී කලාප කියන්නේ ඒවට මිනිස්සුන්ට ලං වෙන්නවත් බෑ. හරි. ඒ අපිට යන්න දෙන්නේ නැති තැන් තියෙනවා සිංහරාජ වනාන්තරේ. හරි. ඒවා ඉතාලම මොකද එතන ඉන්න සත්තු සහ එතන ඉන්න ශාක සමහර වෙලාවට ලංකාවට ආවේනික ශාක හා සතුන්.
ඒවා තියෙන්නේ එතන විතරක් වෙන්න පුළුවන්. ඒ නිසා අපි ගිහිල්ලා උතන මේ ජොලි කරලා හරියන්නේ නැහැ. මොකද ඒ ටික එතකොට ඒගොල්ලන් විනාශ වෙනවනේ. අන්න ඒ වගේ සංවේදී කලාප ඇති කරන්න පුළුවන් අපිට. සංවේදී කලාප ඇති කරන්න පුළුවන්. ඊට අමතරව දැන් මේ කවුද අපේ සත්තු ආරක්ෂා කරගන්න නම් අපිට මොනවාද මේ වෙනම දැන් ඔය යාල වනෝද්‍යාන වගේ දේවල් ඇති කරන්න පුළුවන් නේ. වනෝද්‍යාන වගේ දේවල් ඇති කරාට පස්සේ ඒගොල්ලන් බාහිරින් සිද්ධ වෙන බලපෑම අඩු කරන්න පුළුවන් ඒගොල්ලන්ට නේ. ශාකවලට එහෙම බෑ. ශාක ඉන්න තැනදීම අපි ඒගොල්ලන්ව ආරක්ෂා කළ යුතු වෙනවා. ඒක අනිවාර්ය වෙනවා. පැහැදිලිද දරුවන්ට? හරි. එහෙනම් ශාක ස්ථානීය සංරක්ෂණය කරන්න බැරි ඇයි කියලා ඇහුවොත්, ස්ථානීය සංරක්ෂණය කරන්න ඕන ඇයි කියලා ඇහුවොත් දෙන්න තියෙන කෙටිම පිළිතුර තමයි ඒගොල්ලන්ට සංචාරණය කරන්න බෑ. ඒ නිසා ඉන්න තැනදී මේගොල්ලන් ආරක්ෂා කරගන්න ඕන. ඒ සඳහා ගන්න පුළුවන් ක්‍රියාමාර්ග දෙකයි. එකක් තමයි දැඩි රක්ෂිත ඇති කරන එක, අනිත් එක තමයි පරිසර සංවේදී කලාප ඇති කරන එක.